සියලුම දෙනාට සුබ උදෑසනක් වේවා. ගරුතර සංඝරත්නය, පීඨාධිපතිතුමනි, ඩිජිටල් අධ්‍යාපන හා වෘත්තීය සංවර්ධන මධ්‍යස්ථානයේ වර්තමාන අධ්‍යක්ෂ ධුරය දරන මහාචාර්ය දමයන්ති බමුණසිංහ මහත්මිය, පීඨයේ සේවා නියුක්ති අධ්‍යක්ෂ භාරව කටයුතු කරන ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය එස්.කේ. ගම්නත් ආචාර්යතුමනි, මා හිතවත් සියලුම කතිකාචාර්යවරුනි, දයාබර දූදැරියනි, පළමුවෙන්ම ඔබ සෑම දෙනාම සේවා නියුක්ති අංශය මගින් සංවිධානය කරන වැඩමුළු මාලාව සඳහා සාදරයෙන් පිළිගනු ලබනවා. අද දින මෙම වැඩමුළු මාලාවේ පළමු වැඩමුළුව පවත්වන අතර එම වැඩමුළු මාලාව අදියර 3කින් සමන්විත වෙනවා. මෙම අදියර 3ටම සහභාගී වීම ඔබ සැමගේම වගකීමක් කොට සලකන්න. එසේනම් වැඩි කාල වේලාවක් නොගෙන වැඩසටහන් මාලාව ආරම්භ කිරීමට මත්තෙන් මෙම වැඩසටහන සඳහා ඔබ සියලු දෙනාම විධිමත් ලෙස පිළිගැනීම සඳහා පීඨාධිපතිතුමනි ඔබතුමාට කරන ගෞරවනීය ආරාධනයයි මේ. බොහොම ස්තුතියි. අද දින අපි මානව ශාස්ත්‍ර හා සමාජීය විද්‍යාපීඨයේ මගින් පවත්වන ඉතාමත් වැදගත් වැඩමුළු මාලාවක සමාරම්භක වැඩමුළුවටයි සම්බන්ධ වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම employability skill workshop series එකේ අපි ප්‍රධාන වශයෙන් වැඩමුළු 3ක් අපේ දරුවන් වෙනුවෙන් සංවිධානය කරලා තියෙනවා. අද එහි පළමු වෙන්න. එනිසා මම ප්‍රථමයෙන්ම CDEP එක එහෙම නැත්නම් Center for Digital Education and Professional Development Center එක වෙනුවෙන් එහි මේ කටයුත්ත සිදු කිරීම සම්බන්ධයෙන් මහාචාර්ය දමයන්ති බමුණුසිංහ මැතිණියටත් ආචාර්ය ශාන්ත ගම්ලත් මහතාටත් හිමාංශී ලියනගේ මෙනවියටත් සොහානි බදුල්හි වගේ මෙනවියටත් අපේ ස්තුතිය පුද කරන්න කැමතියි. ඒ වගේම ඔවුන්ගේ විශාල උනන්දුවකින් මේ වැඩ කටයුත්ත සංවිධානය වුණේ ඔබ කවුරුත් දන්නවා රටේ තියෙන සියලුම ප්‍රශ්න හමුවේ අපි මේ රිසෝස් පර්සන්ස්ලා හොයා ගැනීම, මේ වැඩසටහන සංවර්ධ කිරීම, දරුවන් මේ සඳහා යොමු කිරීම, එවැනි වැඩ විශාල කොටසක් මේ කීප දෙනා ඉටු කළා. එය පීඨය වෙනුවෙන් මම ඔවුන්ට ප්‍රථමයෙන්ම ස්තුතිවන්ත වෙනවා. මේ වැඩමුළු මාලාව අපි ෆිසිකලි එහෙම නැත්නම් ෆේස් ටු ෆේස් කරන්න තිබුණා නම් ඉතාමත් හොඳයි. සාමාන්‍යයෙන් අපි එහෙමයි අපි මුලින්ම සැලසුම් කළා තිබුණේ. නමුත් කාලය ඇදී යන නිසා මේ දරුවන්ගේ ජීවිත යම්කිසි ප්‍රමාණයකට තමන්ගේ විශ්වවිද්‍යාල ජීවිතයේ අත්දැකීම වැඩි කාලයක් නොගිහින් ලබා දීමේ අරමුණ ඇතුව පීඨයක් හැටියට අපි මේවා සංවිධානය කරනවා. විශේෂයෙන්ම ඔබ කවුරුත් දන්නවා ගියවර කොරෝනා වසංගතයේ ගිය අවුරුද්දේ පැවතියත් අපි අවුරුද්දක් ඇතුළත සියලුම උපාධිධාරීන් ග්‍රැජුවේට් කරන්න හැකියාව ලැබුණා. ඒ සඳහා මගේ ආචාර්ය මණ්ඩලය, ඒ වගේම මේ CDEP වගේ ආයතනවල වැඩ කරන කාර්ය මණ්ඩලය ඉතාමත්ම කාර්යක්ෂම මේ වැඩ කටයුතු කරා. මේ වැඩ කටයුතු කරන්නේ තමන්ගේ වැටුප එහෙම නැත්නම් තමන්ගේ ඉගැන්වීමේ රාජකාරී ගැන හිතලා නෙවෙයි. මේවා සම්පූර්ණයෙන්ම වොලන්ටියර් නැත්නම් ස්වේච්ඡාවෙන් ඉදිරිපත් කරන කටයුතු. ඒ නිසා මේ දරුවන් මෙම කටයුතු වලින් උපරිම ඵල නෙලාගනී කියලා අපි විශ්වාස කරනවා. ඔබගේ ජීවිත ආලෝකමත් කිරීම උදෙසා පීඨයක් හැටියටයි මේ වැඩ කටයුතු සංවිධානය කරන්නේ. දැන් ඊයේ අවසන් වුණා අපේ ඇනුවල් ජොබ් ෆෙයා එක. අත් වශයෙන්ම දවස් 4ක 5ක විතර ඔබගේ මේ මෙතන සම්බන්ධ වෙන අයට සීනියර් ගෲප් එකට මේ වැඩමුළුව කරා මට ලැබිච්ච ෆීඩ්බැක් ඉතාමත්ම හොඳයි. ඒ කියන්නේ අපි වෙනදා සාමාන්‍ය විශ්වවිද්‍යාලයේ එවැනි ජොබ් ෆෙයා එකක් පවත්වනකොට විශ්වවිද්‍යාලයේ සියලුම සිසුන් සම්බන්ධ වෙනවා. මේවර පීඨ වශයෙන් වෙනමමයි පැවැත්වුවේ. අත වශයෙන්ම ලංකාවේ ඉන්න ලීඩින් කම්පැනි 46ක් විතර ආවා. ඒ සියලු දෙනාගෙන් අපිට ඊයේ හවස පැවැත්වූ සමාලෝචන රැස්වීමේදී දැනගන්න ලැබිච්ච දේ තමයි අපේ දරුවන්ගේ යම් ප්‍රමාණයක විශාල වශයෙන් ස්කිල් ඩෙවලොප්මන්ට් එකක් තියෙනවා කියන එක. ඒ කියන්නේ ඒ අය අපේක්ෂා කරේ නැහැ. ඒ අය තාමත් හිතාන ඉන්නේ මොකක් වෙලාවට සමහර සාම්ප්‍රදායික ලෙස ආර්ට්ස් ස්ටුඩන්ට් කෙනෙක් කියපුවාම වෙනත් මානසික තත්ත්වයක් හිතාන ඉන්නේ. නමුත් ඔබ දන්නවා අපේ පීඨයේ හැටියටත් අපේ ආචාර්ය මණ්ඩලයට ඔබගේ කැපවීම නිසා ඔබගේ තත්ත්වය දැන් සෑහෙන වෙනස් වෙලා තියෙනවා. විශේෂයෙන්ම ඉංග්‍රීසි මාධ්‍යයෙන් පාඨමාලා හැදෑරීම, වෙනත් අමතර පාඨමාලාන් විශාල ප්‍රමාණයක් පීඨය විසින් දියත් කළා තිනවා. මෙවැනි අඛණ්ඩ වැඩමුළු විශේෂයෙන්ම සෑම අධ්‍යනාංශයක් වගේම CDEP එකෙන් කරන විවිධ වැඩමුළු සමහරට මේ ශිෂ්‍යයන්ට ඍජුව සම්බන්ධ වෙන්න හම්බෙන්නේ නැති වෙන්න ඇති කීපයකට. නමුත් එවැනි ඒවා නිසා අද සමාජයේ මේ අපේ පීඨයේ ඉන්න දරුවන් පිළිබඳ සමාජ ආකල්පය වෙනස් වීම පවතිනවා. මම හිතන්නේ ඉතාම හොඳ ප්‍රවණතාවයක්. ඔබට ලබන අවුරුද්දේ ජොබ් ෆෙයා එකට යන්න හම්බ වෙනකොට ඔබ ගැන ඉතාමත් හොඳ වෙල්කම් එකක්
ඔවුන්ගෙන් තිබෙයි මොකද ඊයේ පැවැත්ති තත්ත්වය ගැන ඔවුන් කතා. ඉතින් අපි දැන් මේ වෙලාවේ හැමදෙනාම වැඩි වෙලාවක් ගන්නෙ නැහැ මේ අවස්ථාව ලබා දෙන්න සූදානම් විශේෂයෙන්ම නුවන් රාජපක්ෂ මහත්මයාටත් අපේ ස්තුතිය පුද කරන්න කැමැති. තාමත් කාර්යබහුල මොහොතක අපේ ආරාධනාව පිළිගෙන ඒ සියලුම දෙනා මේ විශ්වවිද්‍යාලයට උදව් කරන්නේ තමන්ගේ කාලය කැප කරන්නේ ශ්‍රමය කැප කරන්නේ නොමිලේ. ඒ අයට අපි කිසිම දීමනාවක් ලබා දෙන්නේ නැහැ. ඔවුන් මේ දරුවන්ගේ යහමඟට ගැනීම ජාතික අවශ්‍යතාවයක් ලෙස ඔවුන් සිතන නිසා ඔවුන් මේ කටයුත්තට අපිට උදව් කරනවා. ඒ නිසා මේ මොහොතේ අපි දන්නවා හැමෝම ඉන්නේ ගෙදර. ගෙදර කියන්නේ අපි අර හෝම් කියලා කියන්නේ අපි H අකුරෙන් happiness, O අකුරෙන් opportunity, M අකුරෙන් management, E අකුරෙන් empowerment. ඒ කියන්නේ සතුට ඔබට අවස්ථාව කළමනාකරණය බල ගැන්වීම මේ සියල්ලක්ම තියෙන තැනක් තමයි හෝම් කියන්නේ. ඒ නිසා එක පැත්තකින් අපිට මේ ලැබිච්ච දේ අපි සතුටට බාර ගන්න ඔබට විශ්වවිද්‍යාලයේ යාළුවෝ සමග එකට ගත කරන්න අවස්ථාව ඔබ යම් ප්‍රමාණයකින් වාසනාවන්තයි. ඔබට අවුරුදු 3ක් හරි ඉන්න ලැබුණා. සමහර අවුරුදු වල දැන් ෆස්ට් ඉයර් වගේ ළමයිට තාම විශ්වවිද්‍යාලයට පය ගහන්නත් බැරි වෙලා තියෙනවා. ඒ නිසා මේ ලැබිච්ච අවස්ථාව වාසනාවක් බවට පරිවර්තනය කරගෙන සියලුම දෙනා මේ ලබා දෙන වැඩමුළු වලින් තාමත්ම හොඳට ප්‍රයෝජන අරගෙන ඊළඟ ගමන ඔබ යන්න ලෑස්ති වෙන්න. විශේෂයෙන්ම අපිට මෙතෙන්දි ප්‍රශ්නයක් තියෙනවා මේ ආයතන ගත පුහුණුව ඔබට මේ අවුරුද්දේ ලබා දීමට යම් ප්‍රමාණයක නොහැකියාවකින් පවතී කියන විශ්වාසය අපිට තියෙනවා. ඒ නිසා මේ අත්දැකීම ඕනෑම ආකාරයෙන් ඔබ ලබා ගන්න. මොකද ඔබ අපි බලාපොරොත්තු වෙන දෙසැම්බර් මාසයේ අවසාන වෙනකොට ඔබගේ සියලුම අධ්‍යයන කටයුතු අවසන් කරන්න. එතනින් පස්සේ ලැබෙන සියලුම අවස්ථාවන් මෙන්න මේ ඔබගේ ස්කිල් ඩෙවලොප්මන්ට් එකට එහෙම නැත්නම් ආයතනක පුහුණුවකින් ලැබෙන්න ඕන සියලුම ඒ පරිණත භාවය ලබා ගැනීමට කටයුතු කරන්න. ඒ ඔබට මනා පිටුවහලක් වෙනවා නොඅනුමානයි ඔබගේ ඊළඟ රැකියා අවස්ථාවන් හොයා ගැනීමට. ඒ නිසා අපි විශ්වවිද්‍යාලයේ අභ්‍යන්තරයේ ඉගෙනගත්ත ඒ හાર્ඩ් ස්කිල් එහෙම නැත්නම් අපි කියනවා විෂානුබද්ධ කාරණාවලට අමතරව එළිය කොයිතරම් දුරට දේවල් අපේක්ෂා කරනවද කියන එක ඔබට හොඳටම තේරෙයි මේ වැඩමුළුව අවසන් වෙනකොට. ඒ නිසා ඔබ ඒවා ප්‍රගුණ කරගත යුතුයි. අපි පීටැක් හැටියට සමහර දේවල් ඔබට දෙන්න උත්සාහ කරනවා. ඔබ කවුරුත් දන්නවා මයික් කියන වැඩසටහන අපි ඉදිරිපත් කළා. මල්ටිපල් ඉන්ටෙලිජන්ස් චැලෙන්ජ්, සුභාෂා කියලා වැඩසටහනක් යනවා. සිංහල භාෂා ප්‍රවීණතාවය පිළිබඳ මෙවැනි වැඩසටහන් ඔක්කොම අපි ඉදිරිපත් කරන්නේ ඔබගේ එවැනි ස්කිල් ඩෙවලොප් කරන්න. ඒ නිසා ඔබට අද තේරෙයි මේ වැඩමුළුව අවසන් වෙනකොට ඔබ තව ඔබගේ පැත්තෙන් හදාගත යුතු දේවල් කොයිතරම් ප්‍රමාණයක් තියෙනවද? සමාජයේ කොයිතරම් දේවල් ඔබෙන් අපේක්ෂා කරනවද? වෙළඳපොළ කොයිතරම් දේවල් ඔබෙන් අපේක්ෂා කරනවද? උපාධිධාරීකින් කොච්චර දෙයක් අපේක්ෂා කරනවද? ඒ වගේම පුරවැසියෙකින් කොච්චර දෙයක් අපේක්ෂා කරනවද නිසා. ඒ නිසා ඔබ සියලුම දෙනාගේ වැඩ කටයුතු ඉතාමත්ම සාර්ථක වේවායි කියලා ප්‍රාර්ථනා කරමින් ඔබට සමහරට අපිට මේ ආමන්ත්‍රණය කරන්න ලැබෙන අවසාන අවස්ථාව වෙන්නත් පුළුවන්. ඒ නිසා මේ සියලු කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගන්න කියලා ඉල්ලමින් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේත් ඒ වගේම පීඨේ නාමයත් ඔබට ඉදිරියට ගෙනියන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මේ වැඩ කටයුතු සංවිධානය කළ සියලුම දෙනාට මගේ ස්තුතිය පුද කරමින් මම නවතිනවා. බොහොම ස්තුතියි. බොහොමත්ම ස්තුතියි පීඨාධිපතිතුමනි මහාචාර්ය ශිරාන්ත හිමිකේන්ද්‍ර මැතිතුමනි. ඊළඟට මම කැමති ආරාධනා කරන්න මහාචාර්ය දමයන්ති බමුණුසිංහ මැතිණියට ඔබ සැම අමතර ලෙසට. සුබ උදෑසනක් ඔබ සියලුම දෙනාට. පීඨාධිපති මහාචාර්ය ශිරාන්ත හිමිකේන්ද්‍ර මැතිතුමනි, ආරාධිත දේශක නුවන් රාජපක්ෂ මහතාණෙනි, මගේ ආදරණීය ආචාර්ය මණ්ඩලයේ බවතුනි හා දයාබර දුවේ පුතේ. අපි ඉතිහාසයෙන් පටන් ගත්තොත් දුටුගැමුණු රජතුමාගේ අපි අහලා තියෙන දාන වාක්‍ය මාගේ මේ වෑයම රජසැප පිණිස නොවේ රටදැය සමයේ උන්නතිය සඳහාය කියලා. එහෙනම් ඒ ආකාරයටම පීඨාධිපතිතුමා ඇතුළු අපේ මේ වෑයම පීඨය සඳහා නැත්නම් පීඨයේ අභ්‍යන්තරය පරිපාලනය සඳහා ඒ රජසැප පිණිස නොවේ රටදැය සමයට වැඩ ඇති අපේ විශ්වවිද්‍යාලයේ උදාන වාක්‍ය අපේ අරමුණ අධ්‍යාපනයෙන් සෞභාග්‍ය ජීවිතයට සෞභාග්‍ය උදා කරගත් පරපුරක් බිහි කිරීම සඳහා. ඒතර මෙතනදී ඒ එක්කම යන අනෙක් අරමුණ තමයි කාලයක් තිස්සෙම අරටු බැසගෙන එන සමහර මතයන් පරාජය කළා සමාජයට සෞභාග්‍ය උදා කරවීම උදෙසා ශාස්ත්‍ර පීඨයන් මගින් වැඩිම දායකත්වයේ සපයන බව තවදුරටත් තහවුරු කිරීම සඳහා තමයි මේ වෑයම. ඉතින් අපි මෙතන
පටන් ගන්න යන්නේ employability skills එහෙම නැත්නම් වැඩ පරිසරයක් උදෙසා වුමනා කරන පරිචය විශ්වවිද්‍යාල විද්‍යාර්ථීන් බිහිවන විද්‍යාර්ථීන් සඳහා ලබා දීම. ඒතර මේ කියන පරිචය විශ්වවිද්‍යාල විද්‍යාර්ථීන් විශේෂයෙන්ම අපේ ආර්ට්ස් ෆැකල්ටි වලින් මානව ශාස්ත්‍ර හා සමාජීය විද්‍යා පීඨයන්හි බිහිවන උපාධිධාරීන්ගේ ඊට අඩු බව එහෙම නැත්නම් නොමැති බව තමයි දැනට සමාජයේ ඉහළ පහළ හැම දෙනෙක්ගෙම තියෙන පොදු මතයක් බවට පත් වෙමින් පවතින්නේ. ඒත් පීඩාධිපතිතුමත් ඒක පැහැදිලිවම කිව්වා අපි ඒගොල්ලෝ හිතන් ඉන්න විදිය කියලා. ඒතර ඒ අරටු බැහැගත් මතය දැන් ආර්ථික පරිසරය තුළට තවදුරටත් කිඳා බහිමින් පවතිනවා. ඒතර මේ තත්වය මෙහෙම ගියොත් ආර්ට්ස් ළමයෙක් කිව්වහම මැවෙන ඉමේජ් එක මානව හා සමාජ විද්‍යා උපාධිධාරියෙක් කිව්වහම කෙනෙක්ගේ මැවෙන ඉමේජ් එක යා මවා ගන්නා රූපය නිකම්ම කෙනා නොදැකම එයා මවා ගන්නවා. ඒතර එහෙම වුණොත් ඔයාලට තියෙන අවස්ථාව සම්පූර්ණයෙන්ම ඒ මවා ගැනීම තුලින්ම නිම වෙනවා. අවස්ථාවන් නැති කරනවා. ඒතර එහෙම නොවීම සඳහා අපි යමක් කළ යුතුයි. ඇයි අපිට එහෙම උනේ කියන එක අපි චුට්ටක් බැලුවොත් මේකට ඇත්ත වශයෙන්ම අප සියලුම දෙනා අඩු වැඩි වශයෙන් වග කියන්න ඕනේ. ඒතර මගේ පෞද්ගලික මතය නම් උදේ හවස දෙමව්පියන්ට නැමදීම කියන කාරණාවෙන් වෙලාව නැති නිසා වඳින්න ඕනේ නැහැ කියලා ඒ ගෞරවය ප්‍රතික්ෂේප කරන දෙමව්පියන්ගේ ඉඳලා ඒ වගේම තරඟකාරී අධ්‍යාපනය පමණක් තීව්‍ර කරන සියලුම රජයන් ඇමතිවරුන් සියලුම පරිපාලනයේ ඉඳලා ගුරුවරයා දකින විට අසුනෙන් නැගිටින ගුරුවරයාට ගෞරව කිරීම ප්‍රතික්ෂේප කරන ගුරුවරුන් දක්වා වන සියලුම කොටස් මේ සඳහා වග කියන්න ඕනේ. අනිත් පැත්තෙන් ඔබ සියලු දෙනා ලැබිලා තියෙන අවස්ථාවලින් නිසි ප්‍රයෝජනය නොගන්නා ඒ වගේම තමන්ගේ වටිනා කාලය නිසි පරිදි අවශ්‍ය හා වැදගත් දෙයට වැදගත් දේවල් ඕන තරම් තියෙන්න පුළුවන්. හැබැයි අවශ්‍ය ඒ කියන්නේ අත්‍යවශ්‍ය හා වැදගත් කියන එක මම තවදුරටත් අවධාරණය කරොත් මේ කියන කාරණා දෙක එකතු වෙන තැන තමයි ප්‍රමුඛත්වය දෙන්න ඕනේ. ඒතර අත්‍යවශ්‍ය හා වැදගත් දෙයට ප්‍රමුඛත්වය දීලා කාලය කළමනාකරණය කරගන්නේ නැති ඔබ සියලු දෙනාත් මේකට අනිවාර්යයෙන්ම වගකීම ගන්න වෙනවා. ඒතර අපි මම මුලින් කියපු කාරණා ඒ කියන්නේ සමාජීය පරිසරය. ඒතර අපි ඉස්සර ඇලෙන් දොලෙන් බහැලා රංචු පාරට එකතු වෙවි ඉස්කෝලේට පයින් ගිය කාලයක් බැලුවොත් එතන මේ කියන අපි මේ ඉම්ප්‍රූව් කරන්න හදන ස්කිල්ස් වලින් 160ක් 70ක් ඉම්ප්‍රූව් වුණා. සෝෂියෝ ඉමෝෂනල් ස්කිල්ස් ඉම්ප්‍රූව් වුණා. ටීම් වර්ක්ස් ඉම්ප්‍රූව් වුණා. ඇටිටියුඩ්ස් හැදුණා එතන. හැබැයි දැන් අපි දියුණුව ඒ කියන්නේ වර්ධනයේ භෞතික දියුණුව භෞතික පැත්ත එනකොට අපි ගොඩ නගන්නේ නැති කොටස තමයි ආධ්‍යාත්මික පැත්ත. ඒකයි දැන් මේ පරිහානිය වෙන්නේ. ඒතර භෞතික දියුණුව එක්ක ඒ කියන පරිහානිය අපිට වළක්වන්න බෑ. හැබැයි වළක්වීමේ ක්‍රියාමාර්ග තමයි මේ ගනිමින් පවතින්නේ. ඒතර ඒ සෝෂල් කැපිටල් එක ඒ කියන්නේ සමාජ ප්‍රාග්ධනය එහෙනම් අපිට එදා නිතරම ලැබුණ එක දැන් අපිට ලැබෙන්නේ නැහැ. හේතුව භෞතික දියුණුවත් එක්ක දෙමව්පියෝ ළමයින්ගේ පස්සෙන් ආරක්ෂාව සඳහා යන තාක්කල් ස්වාධීනව හැදෙන මනස වර්ධනය කන්ස්ට්‍රේන් කරනවා සංරෝධනය කරන තාක්කල් අපිට බලාපොරොත්තු වෙන්න බෑ ඒ සමාජීය කැපිටල් එක නැත්නම් සමාජීය ප්‍රාග්ධනය ළමයා විසින් ඉබේ වර්ධනය කරගනි කියලා ඒ පරිසරය හැදේ කියලා. ඒත් එහෙම නොවන නිසා ඔබට සිද්ධ වෙනවා මේ ආකාරයකට කෘතිමව ලබා දුන්නා උනත් ඒක තුලට කිඳා බහැලා ඒක අවශ්‍යතාවය පරිදි හසුරවාගෙන අවබෝධයෙන් මේ තුලට පිවිසිලා තමන්ගේ හැකියාවන් වර්ධනය කරගන්න.
ඒ නිසා ඉබේ වර්ධනය වීමක් දැන් බලාපොරොත්තු වෙන්න බෑ. එහෙනම් ඔයාලා දැන යා යුතු වෙනවා ඔයාලා යන පාරේ. ඒ සඳහා තමයි අපි මෙතන මේ කියන වැඩ පරිසරයට හැඩගැස්වීමේ ක්‍රියාවලිය මේ ස්ථානින් පටන් අරන් තියෙන ඔයාලා ඊටම ආසන්නයි දැන් වැඩ ලෝකයට යන්න. මීට වඩා කලින් ඔයාලගේ සහෝදර සහෝදරියන්ට මේ වැඩසටහන් පටන් ගන්න අපි බලාපොරොත්තු වෙනවා. හැබැයි ඔයාලා තේරුම් ගන්න මේ මූලික ටික ඔයාලා ඉබේ හදාගත්තත් යන පරිසරය තුලින් ඉබේ හදාගත්තත් මෙතන ඉඳලා පටන් ගන්නා ෆ්‍රේම්වර්ක් එක තුල හරියට ගියොත් ඔබව අඳුනා ගනිවි පීඨාධිපතිතුමා කිව්වා වගේම ඔබව අඳුනා ගනිවි ඒගොල්ලන්ගේ වැඩ පරිසරයට අදාළ ඒ කියන ස්කිල්ස් වලින් ඒ කියන්නේ IT ස්කිල්ස්ද ඒ අදාළ ඇටිටියුඩ්ස් සිතන පතන ආකාරය අඳින පළඳින විදියේ ඉඳලම ඔයාලා මොනවද දියුණු කරගත යුත්තේ කියලා අපි නොසලකා හරින ඊටාම සිම්පල් දේවල් වලින් සමහර වෙලාවට අනාගතයම තීරණය වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා අපි ඒ කියන අඳුරු අහසක් අපිට තියෙන්නේ. ඒ අඳුරු අහස තුල ඔයාලට පුළුවන් මේ රිදී රේඛාවන් මවන්න තමන්ගේ මේ කියන ස්කිල්ස් වර්ධනය කර ගැනීම. ඉතින් ඒ සඳහා මේ කියන මේ අපි ලබා දෙන අවස්ථාවල් වලින් උපරිම ප්‍රයෝජනය ලබා ගනිමි කියලා අපි උඩක්ම බලාපොරොත්තු වෙනවා. ඒත් එහෙම මේ උපරිම ප්‍රයෝජනය මේවා හොඳට යුටිලයිස් කරලා මේවා ඉගෙන ගන්න දේවල් තමන්ගේ ජීවිතයට ඇප්ලයි කරලා ජීවිතයට දැනෙන වෙනසක් ඇති කරගෙන අපේ අරමුණ විදියටම අධ්‍යාපනය තුලින් ජීවිතය සෞභාග්‍යමත් කර ගැනීමට ඔබ සැමට ශක්තිය ධෛර්යය හා වාසනාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. බෙහෙවින්ම ස්තුතියි මහාචාර්යතුමනි. ඒ වගේම මෙම සෑම අභිනව කටයුත්තම මෙම සෑම ව්‍යාපෘතියම පසුපස අපිට ශක්තියක් ඉන්නවා. ඇත්තට මේ ශක්තිය තමයි දැනට පීඨයේ සේවා නියුක්ති අංශේ භාරව කටයුතු කරන ඩිජිටල් අධ්‍යාපන හා වෘත්තීය මධ්‍යස්ථාන යටතේ ඇති සේවා නියුක්ති අංශේ භාරව වර්තමානයේ කටයුතු කරන ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය එස්.ජේ. ගම්ලත් ආචාර්යතුමනි අද දිනේ වැඩසටහන හිමක් නැත්නම් මෙම දේශනය පිළිබඳව කෙටි හැඳින්වීමක් කිරීමට ඔබතුමාට ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේ පීඨාධිපතිතුමනි ආරාධිත දේශක මහතාණෙනි මාචාර්ය දමයන්තිමතිණියනි සහෝදර ආචාර්යවරියන් දෙදෙනා සහ දාවර ශිෂ්‍යශ්‍රාවණි මම හිතන්නේ මට විශාල ප්‍රමාණයක් කතා කරන්නේ මීට පෙර පීඨාධිපතිතුමා ඒ වගේම මාචාර්ය දමයන්තිමතිය ඊටාම සම්පූර්ණ ඉතා ගැඹුරු හිතන්න පුළුවන් අදහස් ටිකක් ඉදිරිපත් කරා. මම හිතන්නේ දේශකතුමාට අපි කාලයට දී යුතුයි. මොකද මම විශ්වාස කරන්නේ මේකේ තාම මේ ට්‍රාන්සිෂනල් පීරියඩ් එකක් ඕගොල්ලෝ සන්දර්භ දෙකක්. එක සන්දර්භයකින් සන්දර්භයකට ට්‍රාන්සිස්ට් වෙන අවස්ථාවක් හැටියට මම සලකන්නේ. එතකොට අවුරුදු 4ක් ඉඳලා ඊට පස්සේ ජීවිතයේ පය තබන්න සමාජගත වෙන්න හදන අවස්ථාවේ ඉගෙනගත්ත දේවල්ට වඩා ලබාගත් පුහුණුවක් පිළිබඳව අපි මේ කතා කරන්න හදන්නේ. මම හිතන්නේ ඒ සම්බන්ධව දාල ප්‍රවීණ ආචාර්යවරයෙක් අපිට ලැබිලා තියෙනවා අද දින. අද ප්‍රෝග්‍රෑම් එකත් එක්කම තව ප්‍රෝග්‍රෑම් 3ක් තියෙනවා. මේ වැඩසටහන් තුනම එකහෙලා සම්පූර්ණ සහභාගී වෙලා මේකේ උපරිම ඵල නෙලා ගන්නා ලෙස මම ආරාධනා කරමින් ඔබ සමට සුබ ප්‍රාර්ථනා කරනවා. ඔබගේ වැඩසටහන ආරම්භ කරන්න මම අවස්ථාව ලබා දෙනවා. බොහොම ස්තුතියි. බෙහෙවින්ම ස්තුතියි සර්. එසේනම් අද දිනේ මෙම වැඩසටහන පටන් ගැනීම සඳහා අද දිනේ වැඩසටහනේ කතානායක එහෙම නැත්නම් අද වැඩසටහනේ මෙහෙවන පුද්ගලයා පිළිබඳ මම හැඳින්වීමක් කරන්න. ඔහු නුවන් රාජපක්ෂ. මානව සංවර්ධන විශේෂඥවරයෙකු වන ඔහු පුද්ගල සංවර්ධන හා ඉංග්‍රීසි භාෂාව පිළිබඳ ශ්‍රී ලංකාවේ පිළිගත් දේශකවරයෙක් වෙනවා. ඒ වගේම බහුපුද්ගල හා කථනයන් පිළිබඳ විශේෂ පුහුණුවක් ඔහු ලබා තිබෙනවා. ඒ වගේම Envision Solution නම් වූ පුද්ගල නාමයේ එම නිර්මාතෘවරයාද වන්නේ ඔහු. එසේනම් වැඩසටහන ඉදිරියට ගෙන යාම සඳහා ඔබතුමාට නුවන් රාජපක්ෂ මැතිතුමනි ඔබතුමාට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. හොඳයි සුබ උදෑසනක් හැමෝටම. Good morning to all of you and thank you very much for that introduction. And I would like to thank the ones who spoke, especially
විශේෂයෙන්ම මහාචාර්ය ශිරාන්ත හින්කේන්ද්‍ර මැතිතුමාටත් මහාචාර්ය දමයන්ති බමුණුසිංහ මැතිණියටත් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා හොඳ ආරම්භයක් ලබා දීම සම්බන්ධයෙන් මට මගේ කතාව මෙතනින් ඉදිරියට කරගෙන යාමට. ඕකේ. මොකද මම නොහිතපු තැනක් ස්පර්ශ කරා මහාචාර්ය තුමිය සහ මහාචාර්යතුමා කතා කරා අපි කොහොමද ඉස්සරහට යන්න ඕන කියන එක සහ ඉන්ඩස්ට්‍රි එක දැන් කොයි විදිහටද මේ අපි හිතවොත් ආර්ට් ග්‍රැජුවේට් කෙනෙක් දිහා දකින්නේ ඒක වෙනස් වෙමින් පවතිනවා කියන එක ඒ වගේම ඒ යම්කිසි පසුබෑමක් තිබ්බනම් ඇයි ඒකට හේතුව කියන එක මහාචාර්යතුමිය ඉතා හොඳට විස්තර කරා. ඉතින් අද මේ පුහුණුව තුලින් නැත්නම් මේ වැඩමුළුව තුලින් මම බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝ ඉගෙනගෙන තියෙන ඕගොල්ලෝ දැකලා තියෙන ඉගෙනගෙන තියෙන අහලා තියෙන දේවල් එක්කම අපි ඉන්ඩස්ට්‍රි එකක් විදිහට නැත්නම් අපි වැඩ පරිසරයකට ඕගොල්ලන්ව පෙළගස්වා ගැනීමේදී අප විසින් බලන දේවල් සහ ඔබ තුළ දියුණු කළ යුතු දේවල් කොයි ආකාරයෙන්ද දියුණු කරගන්නේ කියන එක ගැන කතා කරන්න. මොකද අපිට දියුණු කළ යුතු දේවල් ගොඩාක් කතා කරන්න පුළුවන්. ඒවා ඕනේ තරම් තියෙනවා ඉන්ටර්නෙට් එකේ බැලුවත්. හැබැයි සමහර දේවල් අපි කොහොමද දියුණු කරගන්නේ කියන එකේදී ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මම කතා කරොත් මම දැනට මානව සම්පත් උපදේශකයෙක් විදිහට කටයුතු කරනවා. ඒ වගේම ලංකාවේ ප්‍රධාන ආයතනයක ජ්‍යෙෂ්ඨ විධායකයෙක් විදිහට කටයුතු කරනවා සහ මගේම වෙනමම ආයතනයක් තියෙනවා මේ ඉංග්‍රීසි කතනය නැත්නම් පබ්ලික් ස්පීකින් ලීඩර්ෂිප් ස්කිල්ස් සහ පර්සනැලිටි ඩෙවලොප්මන්ට් පැත්ත වර්ධනය කිරීමට මම ওই කතා කරපු දේවල් තුන ගත්තොත් මානව සම්පත් උපදේශකයෙකු වීම ලංකාවේ ප්‍රධාන ආයතනයක සේවය කිරීම සහ මගේම කියලා ආයතනයක් පටන් ගැනීම කියන දේවල් තුනම මගේ ජීවිතයේ තිබ්බ සිහිනයන්. එතකොට ඒ සිහිනයකට පමණක් සීමා වෙන්නට නොදී ඒකට ඩෙඩ්ලයින් එකක් කාල රාමුවක් තමා ගැනීම තුලින් ඒ සඳහා ගමන් කිරීම තුළ මං අද වෙන විට මේ මොහොතේ වන විට සතුටින් පත් වෙනවා. හැබැයි මම දන්නේ නැහැ හෙට කුමක් වෙයිද කියලා. මොකද අපේ අනාගතය අන් කවරදාටත් වඩා අවිනිශ්චිත තත්වයකට පත් වෙලා තියෙනවා. සමහරු කියනවා අපේ ජීවිතේ ඉස්සර අපි අවුරුදු 5කට ප්ලෑන් කරා. දැන් අපිට දවස් 14කට තමයි ප්ලෑන් කරන්න වෙලා තියෙන්නේ කියලා. ඒකට හේතුව මේ ව්‍යසනයත් එක්ක අපි දන්නේ අපිට මොකද්ද වෙන්නේ කියලා. හැබැයි අපි හැමෝම දන්න දෙයක් තමයි මේ ලෝකෙ ඉපදිච්ච ඕනෑම මිනිස්සෙක් කවදා හරි මරණයටපත් වෙනවා. ඉතින් ඔය අතලතුර කාලයේ ඇතුලේ තමයි අපි මේ කරන හැම දෙයක්ම අපිට කරන්න වෙන්නේ. ඒක දවස් 14ක් වෙන්නත් පුළුවන්, අවුරුදු ගාණක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔය හැමදේම ඔළුවේ තියාගෙන අපි අපේ කතාවට අද බහිමු. මම ආරම්භයක් විදිහට ගත්තොත් අද ඕනෑම ශ්‍රේෂ්ඨයක් දැන් මම සේවය කරන්නේ පුද්ගල සංවර්ධනය සහ මගේ ආයතනය ගත්තොත් මම සේවය කරන්නේ ඇඟලුම් කර්මාන්තයට. ඇඟලුම් කර්මාන්තය වේවා බැංකු කර්මාන්තය වේවා මේ ඕනෑම කර්මාන්තයක රැකියාවක් ලබා ගැනීමට පැමිණෙන ඔබ ඒ රැකියාවට සුදුසුදැයි නිර්ණය කිරන ප්‍රධාන සාධක කීපයක් තියෙනවා. ඒ කියන්නේ අපි ඉන්ටර්විව් එකකට අපි ගිහිල්ලා අපි ඒ ඉන්ටර්විව් එක තුලින් සමත් වෙන්න නම් සම්මුඛ පරීක්ෂණයෙන් සමත් වෙන්න නම් ඔබ තුල ඔබ විසින් දියුණු කරගත යුතු දේවල් කිහිපයක් තියෙනවා. මම ඒ ටික අද මුලින්ම කතා කරලා අපි ඊට පස්සේ බහිමු අපේ වැඩමුළුවට. රයිට්. සාමාන්‍යයෙන් අපි ඉස්සර කියනවා ඔයාලට පොඩ්ඩක් ඉංග්‍රීසි කතා කරගන්න පුළුවන් නම් නැත්නම් හොඳ ඩිග්‍රී එකක් තියෙනවා නම් ඔයාලට ජොබ් එකකට යන්න පුළුවන්. ඒක පෞද්ගලික අංශයේ වෙන්න පුළුවන්, රජයේ වෙන්න පුළුවන්, රාජ්‍ය අංශයේ වෙන්න පුළුවන්. හැබැයි අද වෙනකොට මම රාජ්‍ය අංශයේ හෝ පෞද්ගලික අංශයේ යන දෙකම ගැන කතා කරොත් අපි බලනවා ඔබට කොයිතරම් නායකත්ව හැකියාවක් තියෙනවද කියලා. මේ ආයතනයට ජොයින් වෙන තැනදී ආයතනයට සම්බන්ධ වෙන ඉන්ටර්න් කෙනෙක් නැත්නම් අපි කියනවා පුහුණුව සඳහා පැමිණෙන කෙනෙක්ගෙත් අපි අද බලනවා කෙතරම් නායකත්ව හැකියාවක් ඔබ තුල තියෙනවද කියලා. රයිට්. එතකොට ඔබ නායකයෙක් විදිහට ඔබව දියුණු කරගෙන තියෙනවද කියන එක ඔබෙන් අහලා බලන්න ඕනේ. ඊළඟ එක තමයි අපි බලනවා ඔබට කොයිතරම් දුරට ප්‍රශ්න විසඳීමේ හැකියාව තියෙනවද කියලා. දැන් අපි වැඩිපුරම ජීවිතේ කතා කරන්නේ අපි ජීවත් වීම කියන්නේම ඇත්තටම ප්‍රශ්න වලට විසඳුම් සෙවීමක්. දැන් මේ වෙලාවෙත් ඔබ සහ අපි එකතු වෙලා කරන්නේ තියෙන ප්‍රශ්නයකට විසඳුමක් සෙවීමට. ඉතින් ඒ විසඳුම් සෙවීම තුළ ඔබ කොයිතරම් සාර්ථකද කියලා අපි හොයලා බලනවා. ඒ වගේම ඔබට පුළුවන් ද කණ්ඩායම් හැඟීමෙන් වැඩ කිරීමට අපි මේකට කියනවා value stream thinker කෙනෙක් කියලා.
අපි සාමාන්‍යයෙන් වැඩ කරන ඕනෑම ආයතනයක ආරම්භයක් තියෙනවා අවසානයක් තියෙනවා. ඒ කියන්නේ process එකක් තියෙනවා අපි ගාව. ක්‍රියාදාමයක් තියෙනවා, ක්‍රියාවලියක් තියෙනවා. ඔය ක්‍රියාවලියේ එක පුරුකක් තමයි ඔබ වෙන්නේ. හැබැයි ඔබ ආයතනයකට සම්බන්ධ වීමේදී ඔබට පුළුවන්ද ඒ පුරුකට පුළුවන්ද මේ මුළු ආයතනයේම අවසානය නැත්තම් අපි හිතනවා ආයතනයේ වටිනාකම වෙනුවෙන් කතා කරන්න පුළුවන්ද? උදාහරණයක් ගත්තොත් ආයතනයේ අතුගාන පුද්ගලයෙක් අපි ගමු. රයිට් මේ කතාව ඔයගොල්ලෝ අහලත් ඇති. ආයතනයේ සුද්ධ පවිත්‍ර කරන නැත්තම් ක්ලීනින් ස්ටාෆ් එකේ මෙම්බර් කෙනෙක්ගෙන් ගිහිල්ලා එක පුද්ගලයෙක් අහනවා එක වෙලාවක ඔබ මොකද්ද කරන්න කියලා. එතකොට ඒ පුද්ගලයා කියනවා මම මේ අතු ගන්නවා කියලා. ඒ පුද්ගලයා තවත් ඒ වගේම පුද්ගලයෙක්ගෙන් ගිහින් අහනවා මොකද්ද මේ කරන්න කියලා. ඒ පුද්ගලයා කියනවා මේ ආයතනයේ මේ අවුරුද්දේ ළඟා කර යත යුතු ඉලක්කයන් සඳහා ගමන් කිරීමට සුදුසු පරිසරය මම නිර්මාණය කරනවා කියලා. එකම දේ කරන පුද්ගලයෝ දෙන්නෙක් කරන දේ දිහා සහ හිතන විදිය වෙනස. අතු ගන්නවා වෙන්න පුළුවන් මේ මිනිස්සු අතු ගෑවේ නැත්තම් ඒ වැඩ පරිසරය සුවදාය වෙන්නේ නැහැ. සුවදායි නොවුනොත් එතන වැඩ කරන මිනිස්සුන්ට හරියාකාරයෙන් වැඩ කරගන්න හම්බ වෙන්නේ. එතකොට ඔය ආයතනයේ මොන ගෝල්ස් තිබ්බත්, මොන ස්ට්‍රැටජිස් තිබ්බත්, මොන නිර්ණායක තිබ්බත් එතෙන්ට යාමට හැකියාවක් නැහැ. නමුත් අර පුද්ගලයා කරන්නේ බොහොම පොඩි දෙයක්. හැබැයි ඌ හිතනවා මේ ආයතනේ දියුණු වෙනුවෙන් තමයි මම මේ රාජකාරී කරන්නේ. ඉතින් ඔබට පුළුවන් ද අන්න ඒ විදිහට හිතන්න කියන එක අපි බලනවා. ඒත් එක්කම ඔබට පුළුවන් ද තව කෙනෙක්ට උගන්වන්න, තව කෙනෙක්ට කියලා දෙන්න. ඔබ ගාව හැකියාවක් තියනවාද? ඔබ ඉගෙන ගන්නා දේ, ඔබ දන්න දේ තව කෙනෙක්ට කියලා දෙන්න. දැන් මේවා මේ අද කාලේ අපි බලන දේවල්. මේවා මීට අවුරුදු 5කට කලින් බැලුවේ නැති වෙන්න පුළුවන්. හැබැයි අද වෙනකොට අපි එච්චර දුරට ගමන් කරනවා. මොකද ආයතන මේ වෙලාවේ ඉතා බොහොම අසීරුවෙන් ගමන් කරන්නේ. ඒත් එක්කම ඒ සඳහා සුදුසුම පුද්ගලින් ලබා ගැනීමේ අවශ්‍යතාවයක් තිබෙන නිසා. ඉතින් අපි කරන්න ඕනේ ඒක අමාරුයි, එච්චර කරගන්න බෑ කියලා ඉන්නවට වැඩිය මේ කියන දේවල් කොහොමද දියුණු කරගන්නේ කියන එක බලන එක. right. ඔය හැමෝම අවසානයේ ඔබට පුළුවන් නම් මේ සියලුම දේවල් දියුණු කරගන්න ඔබ අවසානයේ හොඳ ශක්තිමත් නැත්නම් confident individual කෙනෙක් විදිහට වැඩ පරිසරයට පැමිණෙනවා. ඉතින් අපි බලමු කොහොමද මෙතෙන්ට යන්නේ කියන එක අපේ වැඩමුළුව තුලින්. හරි. අපි කතා කරනවා අපේ දෛවය ගැන. මේක මහත්මා ගාන්ධි තුමා විසින් කියන ලද දෙයක්. අපේ දෛවය තීරණය කරන්නේ අපි සමහර කියනවා අපේ දෙමව්පියෝ. නැත්නම් අපි ඉපදිච්ච විදිහ. ඔය දේවල් හින්දා අපේ දෛවය වෙනස් වෙනවා කියලා කියනවා. අපි හිතනවා හොඳ සල්ලි තියෙන තැනක ඉපදුනොත් අපේ ජීවිතේ සෑහෙන හොඳයි වෙනවා කියලා. මම දුප්පත් තැනක ඉපදුනොත් මගේ ජීවිතේ වැඩක් නැහැ කියලා. මේ මහත්මා ගාන්ධිතුමා කියනවා අපි අපේ beliefs නැත්තම් අපි විශ්වාස කරන දේ මත අපේ දෛවය තීරණය කරනවා කියලා. කොහොමද ඒක වෙන්නේ? අපේ විශ්වාසයන් තුලින් අපි අපේ හිතන පතන ආකාරය තීරණය වෙනවා. අපි හිතන පතන ආකාරය මත අපේ වචන තීරණය වෙනවා කියලා කියනවා. අපේ වචන මත අපේ ක්‍රියාවන්, අපේ actions තීරණය වෙනවා කියලා කියනවා. අපේ ක්‍රියාවන් මත අපේ habits නැත්තම් අපි විසින් පුරුදු වෙච්ච දේවල් අපේ පුරුදු තීරණය කරනවා කියලා කියනවා. අපේ පුරුදු මගින් අපේ values, අපේ වටිනාකම් තීරණය කරනවා කියලා කියනවා. අපේ values වලින් නැත්නම් අපේ character එක, values කියලා කියන්නේ අපේ character එක මත අපේ දෛවය තීරණය කරනවා කියලා කියනවා. So your beliefs will become your thoughts become your words become your actions become your habits become your values or your character, and your character or your values will take you to your destiny. ඉතින් අපි විශ්වාස කරන දේ ඍණාත්මක නම් අපේ දෛවය ඍණාත්මක වෙනවා. අපි විශ්වාස කරන දේ ධනාත්මක නම් අපේ දෛවය ධනාත්මක වෙනවා. සමහරුන්ට හිතෙන්න පුළුවන් මේවා නිකන් කතන්දර විතරයි කියලා. ඒක මමත් එහෙම හිතුවා යම් කාලෙක. මොකද මමත් ඕගොල්ලෝ වගේ ග්‍රැජුවේට් වෙලා උපාධියෙන් පස්සේ මාස 7ක කාලයක් try කරා මට ජොබ් එකක් හොයාගන්න. දැන් මගේ පසුබිම ගත්තොත් මම අවුරුදු 21කින් රස්සාවකට ගියා. මගේ ඩිග්‍රී කරන අතරේ. මගේ ඩිග්‍රී ඉවර කර ගැනීමට අවශ්‍ය නිසා මම අවුරුදු 22කින් රස්සාවෙන් ඉවත් වුණා. රස්සාවෙන් ඉවත් වීමත් එක්ක
මම නැවතත් අධ්‍යාපන කටයුතු වල හිටියා. අවුරුදු 25න් මම එළියට ආවා ඩිග්‍රී එකකුත් අතේ තියාගෙන. දැන් මගේ ඩිග්‍රී එක ඇවිල්ලා මැනේජ්මන්ට් ඉන්ෆර්මේෂන් සිස්ටම්ස්. එතකොට මේක බොහෝ විට IT සබ්ජෙක්ට් එකක් එක්ක යන දෙයක්. හැබැයි මගේ ඩිග්‍රී එකේ අවුරුදු දෙකක් විතර යනකොට දෙකක් තුනක් යනකොට මට තේරුණා මේ IT කියන දේ ඇත්තටම නැත්තම් තොරතුරු තාක්ෂණය හෝ software development හෝ database administration හෝ whatever is not there in me. But I like to speak to people. Even when I was learning at my university, when I was doing my degree, මගේ ඩිග්‍රී එක කරගෙන යනකොට මට කොහේ හරි කතා කරන්න chance එකක් දුන්නොත් මගේ ජීවිතේ මේක කලින් තිබ්බේ නැති දෙයක්. මම ටක් ගාලේ chance එක කරන් කතා කරනවා. මම කැමති මිනිස්සු එක්ක වැඩ කරන්න. එතකොට මම තීරණය කරා right කමක් නැහැ ඩිග්‍රී එක පටන් ගත්ත මේක ඉවර කරනවා. හැබැයි මම හොයාගන්න ඕනේ ජොබ් එකක් මම කැමති. right මගේ තාත්තා නිතරම මට බයිනවා ඩිග්‍රී එකක් කරනවා ඒ ඩිග්‍රී එකට අදාළ ජොබ් එකක් හොයාගත්තේ නැහැ කියලා. හැබැයි මම ඔහුට කියපු දේ තමයි ඔහුට කිව්ව දේ තමයි මම කැමති දේ කරන්න ආසයි. මට ඒකට පොඩ්ඩක් ඉඩ දෙන්න කියලා. ඉතින් මට මාස 7ක් විතර ගියා මං කැමති ජොබ් එකක් හොයාගන්න. ඉතින් ඒ ජොබ් එක මට කැමතිම ආයතනයක අවශ්‍ය මට්ටමකින් පටන් ගැනීමේ හැකියාව ලැබුණා. මොකද මම දියුණු කරපු ස්කිල්ස් කීපයක් තිබ්බා. දැන් මගේ ඩිග්‍රී එකත් එක්ක මට කවදාවත් මානව සම්පත් අංශයේ ජොබ් එකකට යන්න තියෙන chances අඩුයි. හැබැයි මට ඕනේ වුණේ මානව සම්පත් අංශයේ රැකියාවකට ගමන් කරන්න. ඉතින් මම හිතුවා right මට මේක කරන්න ඕනේ කියලා. මම ඒ වෙනුවෙන් වැඩ කරා. මම ඒ වෙනුවෙන් මගේ කතන හැකියාව, මගේ තොරතුරු ඉදිරිපත් කිරීමේ හැකියාව, මගේ ප්‍රශ්න විසඳීමේ හැකියාව, නායකත්ව හැකියාවන් දියුණු කරගත්තා. ඒ මාස 7ක කාලය තුර ජොබ් එකක් හොයන ගමන් මම සහාය පුහුණුකරුවෙක් විදිහට මහාචාර්යවරයෙක් ළඟ වැඩ කරා. ඒ මහාචාර්යවරයාට මම අදටත් කතා කරනවා, ඔහුගෙන් උපදෙස් ගන්නවා. මොකද ඔහු මගේ ජීවිතේ සෑහෙන දෙයක් වෙනස් කරා. ඔහු කියපු එක වචනයක්. ඔහුම මාස කීපයක් ගිහිල්ලා මට ජොබ් එක ඕකේ වුණාට පස්සේ මහාචාර්යවරයා කිව්වා ඔබ ජොබ් එකට ගිහිල්ලා මාස 6ක් ඇතුළත මම එනවා ඔබගේ ආයතනයට. එතකොට මං ඇවිල්ලා රිසෙප්ෂන් එකකින් ඇහුවොත් කවුද නුවන් රාජපක්ෂ කියන්නේ කියලා. ඔහු දැනගෙන තියෙන්න ඕනේ කවුද නුවන් රාජපක්ෂ කියන්නේ කියලා. ඉතින් ඒ කියන්නේ මට මං ගැන මුළු ආයතනෙම දැනගන්න විදිහට කටයුතු කරන්න කියන දේ මට ඔහු ලබා දුන්නා. ඉතින් මම මෙතනින් කියන්න උත්සාහ කරේ ඔයගලන්ට ඕගොල්ලෝ යම් කිසි දෙයක් විශ්වාස කරනවා නම් ඒ විශ්වාසයේ මතම ඔබ ධනාත්මකව ජීවිතේ හැඩගස්වා ගන්නවා නම් අපේ ඩිග්‍රී එක මතම ඉන්න අවශ්‍ය නැහැ. අපිට අවශ්‍ය තැනට ගමන් කරන්න පුළුවන්. දැන් මම මේ ළඟදි දැක්කා ප්‍රවීණ සිංහල දේශකයෙක් කතාවක් කරනවා. ඔහු කියනවා මැත්ස් කරපු නැත්නම් අපි හිතමු ඉංජිනේර කෙනෙක්, ડોක්ටර් කෙනෙක් කියන මතය අද ලෝකේ විශේෂ මතයක් බවට පත් වෙලා නැහැ. මොකද ඊට වඩා ජීවිතේ සාර්ථක කරගෙන තියෙනවා ආර්ට් ග්‍රැජුවේට් කෙනෙක් නැත්නම් අපි හිතුවොත් සෞන්දර්ය පැත්තෙන් ඉදිරියට ගිය පුද්ගලෙක් ඊට වඩා ඉදිරියට ගිහිල්ලා තියෙනවා. මොකද අද ලෝකය වෛද්‍ය විද්‍යාව මතවත් ඉංජිනේරු තාක්ෂණයේ මතවත් ඒ මතම නෙමේ තීරණය වෙන්නේ. ඊට වඩා ගණනාවක් අංශ වෙත ගමන් කරලා තියෙනවා. අපි ගත්තොත් යම් කිසි මියුසික් ෆෙස්ටිවල් එකක් අපි ගත්තොත් ඒ මියුසික් ෆෙස්ටිවල් එකේ සවුන්ඩ් ඉංජිනේර කියන පුද්ගලයාට වඩා පර්ෆෝමර් වැදගත්. ඉතින් ඔබට හොඳ කතික හැකියාවක් තියෙනවා නම් ඔබ එය දියුණු කරගෙන ඉදිරියට ගමන් කරනවා නම් ඒ තුලින් ඔබට පුළුවන් ලෝකයට ගමන් කරන්න. ඒකට වැදගත් වෙන්නේ ඔබ හිතන පතන ආකාරය. අපිට මේක කරන්න බෑ, මට කතා කරන්න පුළුවන් ඒ වුණාට මට තැනක් නෑ. ඒ විදිහට අපි හිතුවොත් අපේ දෛවය හැම වෙලෙම තීරණය කරන්නේ අපි ඉන්න තැනටම තමයි. හැබැයි මට මේක පුළුවන්, මම මේක කොහොම හරි කරනවා, මම මෙතනින් ඉදිරියට යනවා කියන දේත් එක්ක ඉදිරියට යන පුද්ගලෙක් නම් ඔබගේ දෛවය ඔබ නොහිතන ආකාරයට ඉදිරියට ගෙන යනවා. මගේ මිත්‍රයෙක් හිටියා මාත් එක්ක ඩිග්‍රී එක කරනකොට ෆස්ට් ඉයර් එකේ. මිනිහා ෆස්ට් ඉයර් එකේ ඩිග්‍රී එක දාලා ගියා. මිනිහට ඕගන් ගහන්න ඕනේ කියලා. ඕගන් ගහන්න ආසාවක් තියෙනවා. සංගීතය පැත්තට සෑහෙන ආසාවක් තියෙනවා. මේ IT ඩිග්‍රී එකක් කර හිටපු මිනිහෙක් අතහැරලා දාලා ගියා. මම හිතුවා මේ මිනිස්සයා අපරාධී. දෙමව්පියන්ගේ මුදල් මොකද පෞද්ගලික ආයතනයක ඩිග්‍රී එක කරන්නේ අපරාධයි කියලා. හැබැයි අද වෙනකොට ඔහු ලංකාවේ ප්‍රසිද්ධ ඕගන් වාදකයෙක්. ඔහු මේ වන විට ලංකාවේ රියැලිටි ෂෝස් වල
කීබෝඩ් ප්ලේයර් කෙනෙක්. ඔයගොල්ලෝ අහලා ඇති අශාන්ති භාතිය සන්තෝෂ්ගේ අශාන්තිත් එක්ක කටයුතු කරනවා බොහොම ළඟින්. ඉතින් ප්‍රසිද්ධ පුද්ගලෙක්. අද ඔහුටම බෑන්ඩ් එකක් තියෙනවා. දෛවය වෙනස් වෙච්ච මිනිස්සු හිතන පතන ආකාරයත් එක්ක. ඉතින් කොයි වෙලේකවත් අපි නොහිතිය යුතුයි අපි මේ අද කරන දේ වැඩක් නෑ කියලා. අපි යම් කිසි දෙයක් පටන් ගත්තා නම් අපි ඒක පටන් ගත්තේ හේතුවට. ඕගොල්ලෝ කැමති හින්දා. ඒ කැමැත්ත තුල ඔබට ගමන් කරන්න පුළුවන් avenues නැත්තම් මාර්ග ඕන තරම් තියෙනවා. ඉතින් ඒකින්ද හැම වෙලේම හිතන්න ඔබට යා යුතු අවශ්‍ය තැන ඒ මත ඔබට ඔබගේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන්. If you want it, you got to believe in it first. ඔබට ඒ අවශ්‍ය නම් ඔබ ඒ තුල විශ්වාසය රඳවා ගත යුතුයි. And you need commitment. කැපවීමක් අවශ්‍යයි ඒ වෙනුවෙන් ආරම්භ කිරීමට. කැපවීම පමණක්ම ප්‍රමාණවත් වන්නේ consistency කියලා අපි කියනවා. කාලයක් තුල ඒ තුල නොපසුබට ආකාරයෙන් කටයුතු කිරීමේ හැකියාව ඔබ තුළ තියෙනවා නම් ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ දෛවය අවශ්‍ය තැනට අරගෙන යන්න. ඉතින් අපි මේත් එක්කම ඉස්සරහට ගියොත් මම කැමති ඔයාලට පොඩි ටයිම් එකක් දෙන්න. දැන් මම සෑහෙන වෙලාවක් කතා කරා. ඔබ ගාව කොලයක් තියෙනවා නම් right කොලයකුයි පැන්සලකුයි තියෙනවා නම් පොඩ්ඩක් ඔබේ ජීවිතේ ඔබට කරන්න කැමති දේ මම විනාඩියක් දෙන්නම්. විනාඩියක කාලයක් දෙන්නම් හිතන්න. තව විනාඩියක් දෙන්නම් ඒක අඳින්න. විනාඩි දෙකක් මම ඕගොල්ලෝ හැමෝටම ලබා දෙනවා. මම හිතන්නේ අපේ 300කට අධික ප්‍රමාණයක් සිටිනවා මේ වෙලාවේ. ඔබට මම මගේ කාලෙන් විනාඩි දෙකක් දෙනවා. මොකද මේක අපි සාමාන්‍යයෙන් ජීවිතේ වැඩි කරන්නේ නැති දෙයක්. This is something that we don't do in our lives. Right? We don't reflect on ourselves. අපි අනිත් අය දිහා බලනවා, අපි දිහා බලන්නේ නැහැ. අපි ගමන් කරන්න ඕනේ කොහෙද කියලා අපි තීරණය කරලා නැහැ. අපිට විශ්වාසයක් නැහැ මම මොනවද කරන්න කියලා. right? ඒක ඔයාටත් පොඩි මටත් පොදුයි. මමත් ඔය වගේම එහෙම මානසිකත්වයක හිටපු පුද්ගලයෙක් යම්කිසි කාලයක් තුළ. හැබැයි ඒකෙන් මට එළියට එන්න මෙන්න මේ කියන ක්‍රියාදාමයන් උදව් වුණා. ඉතින් විනාඩියක් අරන් හිතන්න මගේ ජීවිතේ මට මොකද්ද අවශ්‍ය? මට කොතෙන්ටද යන්න අවශ්‍ය? කියන දේ විනාඩියක් අරන් පොඩ්ඩක් හිතන්න. මම මේ කාලේ ඔයාලට දෙනවා. මොකද මේ වැඩමුළුව තුළ ආරම්භය අවසානය තීරණය කරනවා. ඔබ මෙතනදී හිතන දේ මත ඔබගේ දෛවය සමහර වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. එහෙම වෙච්ච අවස්ථාවල ඕන තරම් තියෙනවා. Right? So think what you want in life. I'll give you 1 minute. Think what you want in life. So it can be to own a company. It can be to create the world's most amazing picture. It can be to create a band. It can be to create the best architectural company or a hotel. It can be to become the Chief Justice of the country. It can be to become the President of the country. Because we are running at a time where we don't have proper leaders to run the country. So you can be a leader. Think of it. Right? After thinking about it, try to draw it. Make a andinda උත්සාහ කරන්න. මොකද අද අපි කොච්චර තාක්ෂණයෙන් දියුණු ලෝකයක ජීවත් වුණත් මම මේ කතා කරන ගමන් ඔබ හිතන්න ඔබේ ක්‍රියාවේ දෙන්න කොච්චර තාක්ෂණයෙන් දියුණු ලෝකයක අපි ජීවත් වුණත් අපි කොච්චර ලැප්ටොප් එකක ටැබ් එකක නැත්තම් ඒ තුල තියෙන ඇප්ස් වල අපි ජීවත් වුණත් අපිට යම් කිසි දෙයක් ඔළුවට යන්න නම් අපිට ඒක හිතට කාවදින්න නම් අපිට සමහර වෙලාවට කැන්සලක් කරන් ඒක කොලේක ලියන්න වෙනවා. We have to go back to the old school methods sometimes if we really want to get it into our genes. ඒක පුදුම දෙයක්. ඒක මමත් අත්දකින්න දෙයක්. මගේ seniors-ලත් අත්දකින්න දෙයක්. We are using the best technology in the world. But still, if you really want to get something into your head, you might need a piece of paper and a pencil. And you might need to draw something on it. Because that's where we started. අපි පටන් ගත්තේ එතනින්. අපි පොඩි චෝක් කෑල්ලක් අරන් ගෙදර බිත්තිය ඇඳලා පොඩි කාලේ ඒකෙන් තමයි අපි මුලින්ම අඳින්න ඉගෙන ගත්තේ. අපි කොච්චර තාක්ෂණයෙන් දියුණු වුණත්
අපේ ජීන්ස් වල යට තියෙනවා ඒක. අමාරුම අවස්ථාවක වැඩිපුර ෆෝකස් එකක් දාලා ඩිවලොප් වෙන්න ඕන අවස්ථාවක අපිට එතෙන්ට යන්න වෙනවා. අන්න ඒකයි මම ඔයාලට කිව්වේ ඔයාලගේ ජීවිතයේ අවශ්‍යතාවය අඳින්න කියලා. Right? So we'll move forward with the activity, and please do this. This is absolutely important, because if you don't do it here, the next set of activities that we are going to do here will not be properly linked. ඔබ මෙය කළ යුතුමයි. ඒ තුලින් අපිට ඉස්සරහට යන්න පුළුවන්. Right. ඒ දේ ඇඳගත්තා කියලා අපි හිතලා අපි මෙතනින් ඉදිරියට යනවා. මේක මම ඉගෙන ගත්ත පොඩි ඇක්ටිවිටි එකක් අපේ ජීවිතයේ යම් යම් දේවල් ළඟා කර ගැනීමට. මම මේක මුලින් විශ්වාස කරේ නැහැ. හැබැයි මාව පෙළඹෙව්වා මේක විශ්වාස කරන්න යම් කිසි පුද්ගලෙක්. ඒකෙන් පස්සේ අද වෙනකොට මම මේක පටන් අරන් මේ කරන ක්‍රියාවලිය පටන් අරන් මම පටන් ගත්තේ මීට අවුරුදු 10කට කලින්. හැබැයි අද වෙනකොට මගේ ජීවිතේ මම ලබාගෙන තියෙන දේවල් හැරිලා බැලුවොත් මම මෙන්න මේ ඇක්ටිවිටි එකේදී ලියපු දේවල් තමයි මගේ ජීවිතේ මම ළඟා කරගෙන ඉන්නේ. ඉතින් මිනිස්සු කියනවා මේකට එක එක විදිහට කියන්න පුළුවන්. විෂුවලයිසේෂන් කියලා කියනවා, law of attraction කියලා කියනවා. ඒ කුමන ආකාරයෙන් හැඳින්වෙව්වත් අපි කරන දේ ගැන පොඩි අවබෝධයක් ලබා ගමු. මේක මට වැඩ කරනවා. ඉතින් ඔබටත් ඒක වැඩ කරන්න පුළුවන්. right? හොඳයි. මෙහිදී අපි කරන්න තියෙන්නේ මේක හොඳින් ඕගොල්ලෝ ලියා ගන්න නැත්නම් ඔළුවේ තියා ගන්න මොකද්ද මෙතන කරන්න කියන එක. මේක දවස් 14ක වැඩක්. half sheet කොළ 14ක් ඕන වෙනවා මේකට. right? half sheet කොළ 14ක් ඕන වෙනවා. දවස් 14ක වැඩක්. හැමදාම පැය භාගයක් ඔයාගේ ටයිම් එකෙන් පැය භාගයක් අරගෙන අපි පළවෙනි දවසේ ගත්තොත් මට අවුරුද්දක ඇතුළත අවශ්‍ය දේවල් මොනවාද? ෂෝට් ටර්ම් කියලා අපි කියන්නේ අවුරුද්දක් ඇතුළත. මේ අවුරුද්ද ඇතුළත මට මොනවාද ළඟා කරගන්න ඕනේ? දැන් ඔබ සියලුම දෙනා අවසාන වසරේ ශිෂ්‍යයන්, right? You are 4th year undergrads. So that means you will be coming into the industry quite fast. That means you might need to find a job sooner, right? Or you need to start your business sooner. You need to start creating something sooner, right? ඒක වෙන්න පුළුවන්. ඊට අමතරව ඔබට අවශ්‍ය වෙන්න පුළුවන් වාහනයක් ගන්න. ඔබට අවශ්‍ය වෙන්න පුළුවන් you might need to move out of this country. You never know, right? අවුරුද්දක් ඇතුළත ඔබට කරන්න ඕන දේවල් හිතන්න නැතුව, මම කියන්නේ හිතන්න නැතුව කියලා මේක මට කරගන්න බැරි වෙයි, මේක හරියන්නේ නැහැ, එහෙම නෙමෙයි. හිතට එන හැම එකම ටක් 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 ගාලා ලියන්න. ෂෝට් ටර්ම් යටතේ දේවල් 10ක්. මීඩියම් ටර්ම්, ඒ කියන්නේ අවුරුදු 2කින් එහාට, අවුරුද්දකින් පස්සේ එතනින් එහාට අවුරුදු 3 දක්වා වගේ ඔබට ළඟා කරගත යුතු දේ මොනවාද? හිතන්නේ නැහැ මේක කරන්න පුළුවන්ද බැයිද? හිතට එන දේ ලියනවා. ලොං ටර්ම් අවුරුදු 5න් එහාට ඔබට අවශ්‍ය දේ හිතට එන දේ ලියනවා. No filtering. Don't filter at all. Whatever thing that comes to your mind, do it. මේක කරනකොට හැම වෙලේම අපි සිටිය යුත්තේ බොහොම නිරවුල් මනසක. Right? Since you are in a lockdown these days, right? You can find a time, probably in the night, because you don't hear anything outside. You can take some time, right? ඒ කාලය ඇතුළත කරන්න. I don't mind you do some meditation and then start this. Meditating in the sense you control your mind. You take your mind to a state and concentrate towards it, right? මෙතන ඉන්න පුළුවන් බෞද්ධ ආගමේ, කතෝලික ආගමේ, හින්දු ආගමේ, හැම ආගමෙම ඉන්න පුළුවන්, right? හැබැයි භාවනාව කියන දේ හැමෝටම පොදු දෙයක්. මනස එක්තැන් කිරීම, මනස තුලින් යම් කිසි දෙයක් concentrate කිරීම, දැකීම. ඒක ඕනෑම කෙනෙක්ට පොදුයි. You basically call it, what is meditation? It's basically developing your mind. Developing your mind to keep it in one state, developing your mind to see the reality of the world. What is the reality? Appear, exist, and disappear. Right? Sankatai, Paticca Samuppannai, Sankatai, Olarikai, Paticca Samuppannai. Right? You're born, you live, and you die. That's the reality that we see. Right? So think about it. Don't think about anything else. Don't filter anything. Everything that comes to your mind, write it down here. And about 10 to 15, that's fine. Short term එකට 10ක් නම් ඉන්නේ ඔළුවට ඒ 10 ලියන්න. Medium term 5ක් නම් ඉන්නේ 10ක් නම් ඉන්නේ එන ටික ලියන්න. Long term මේක නම් අවශ්‍ය එන ටික ලියන්න. Right? මේක දවස් 14ක් එක දිගට කරන්න ඕනේ. දැන් හිතෙන්න පුළුවන් දේ තමයි
එකම දේ ලියන්න වෙන්නේ කියලා. ඒකත් හිතන්න එපා. ඒකත් හිතන්න එපා. මෙතනදී තර්ක විතර්ක වලින් පිට තමයි මේ දේ කරන්න වෙන්නේ. right? මොකද මමත් ඒ විදිහට තමයි ඒක කරේ. ඒ තුල ලබාගත් දේවල් තියෙනවා. ඊළඟ දවසෙත් ගන්න කොලේ. එදාට කලින් දවසේ ඒව මතක් වෙන්න පුළුවන්. right? If you have any questions you can also ask. ඔබට කලින් දවසේවත් මතක් වෙන්න පුළුවන්. That's okay. Don't think of what you wrote in the previous day. කලින් දවසේ ලියපු දේවල් ගැන හිතන්න එපා. අද අලුත් දවසක් අද මට මොනවද ඕනේ short term. medium term මට මොනවද ඕනේ? long term මොනවද ඕනේ? එකම දේ repeat වෙනවා වෙන්න පුළුවන්. That's okay. ඒ වගේ දවස් 14ක් මේක කරන්න. 14 වෙනි දවස වෙනකොට ඔයාලට කොළ 14ක් තියෙනවා මේ අවශ්‍ය දේවල් ලියලා. ඊට පස්සේ පොඩි පැයක දෙකක වගේ පොඩි ඇක්ටිවිටි එකක් තියෙනවා ඔයාලට කරන්න. ඔයා කොළ 14 අරගෙන දැන් තමයි බලන්නේ මගේ මොනවද ඩුප්ලිකේට් වෙලා තියෙන්නේ. නැත්නම් නැවත නැවත මම මොනවද ලියලා තියෙන්නේ. ඒ දේවල් එකතු කරන්න. අනවශ්‍ය දේවල් අයින් කරලා ෆයිනල් අපිට ලිස්ට් එකක් හදාගන්න පුළුවන්. short term, medium term, long term මගේ අවශ්‍යතාවයන් මොනවද කියලා. right? ඒ ටික හදාගත්තට පස්සේ අපි කරන්න ඕන දේ තමයි medium term and long term you can keep it for some time because that is something that you're going to achieve after another few years. But short term ටික අරගෙන ඒ ටික කොලේක ලියනවා වෙනවා. ලියලා ඉවර වෙලා ඒ ටික හොඳට බලන්න. හොඳට බලලා ඔළුවේ තියාගන්න. මේක බොහෝ විට 5ක් වගේ තමයි අපිට හම්බ වෙන්නේ. උපරිම 4ක් හෝ 5ක් තමයි අපිට හම්බ වෙන්නේ. මොකද එකම දේ තමයි රිපීට් වෙවි ලියවිලා තියෙන්නේ. ඔන්න ඔය ටික කොලේ හොඳට නමලා සීල් කරලා right කොහේ හරි තැනක තියලා තියන්න. හැබැයි එදායින් පස්සේ ඒක බලන්නේ ආයේ. ඒක බලන්නේ නැහැ. හැබැයි දැන් ඔයාගේ ඔළුවේ තියෙන ඔයාට අවශ්‍ය දේවල් ටික මොනවද කියලා. ඔබ හැමදාම this is power of visualization that I'm talking. right? අපි මැවුම් කරන්නේ නැත්නම් අපි හිතින් මවා ගැනීම තුලින් යම් කිසි දෙයක් achieve කර ගැනීමේ තියෙන හැකියාව. So you call it in different terms you call it. And this might be a part of the law of attraction that people speak, but I'm just talking about a simple activity. මේක දිනපතා ඔබ නිින්දට යන්න කලින් දකින්න ඕන දෙයක් තමයි ඔබට අවශ්‍ය කරන දේ ඔබ achieve කරලා තියෙනවා. උදාහරණයක් ගත්තොත් හිතන්න මට ගන්න ඕනේ Mercedes Benz රථයක්. right? So the vehicle that I'm driving today, if it's an Allion, I want to buy a Mercedes Benz one day. ඕනේ කියලා හිතමුකෝ. අපි නිකන් හිතමු. right? එතකොට මම හැමදාම රෑ නිින්දට යන්න කලින් මම දකිනවා මම Mercedes Benz රථයක් පදවගෙන යනවා. ඒක තුල මං උද්දාමයටපත් වෙනවා. මං සතුටු වෙනවා. මම ඒක හැමදාම දකිනවා. right? අවුරුද්දකට පස්සේ සමහරවිට ඒක වෙන්න පුළුවන්. මොකද මම කියන්නේ මම අද පදින මෝටර් රථය පාටත් එක්කම මම අවුරුදු 20 දී හිතපු දේ අද මම වාහනයක් විදිහට පදිනවා. ඒක මන් දන්නේ කොහොමද උනේ කියලා. හැබැයි මම ඒකත් එක්ක හැමදාම ජීවත් වුණා. ඒක වෙන්න එක හේතුවක් බලපෑවා. මම හොඳම උදාහරණයක් ගත්තොත් මම කලින් පදවපු මෝටර් රථය කැඩුනා. ඒක පදින්න බැරි තත්ත්වයටපත් වුණා. මම හිතාගෙන හිටියේ මම මේක දිගටම පදිනවා කියලා. හැබැයි ඒකත් එක්ක මට ඒ වාහනේ විකුණන්න සිද්ධ වුණා. ඒත් එක්ක මම අවශ්‍ය වාහනේ මම හිතපු කාලෙදී මට ගන්න හැකියාව ලැබුණා. ඉතින් මම මෙතනදී කියන්න උත්සාහ කරේ වෙන දෙයක් නෙමෙයි. ඔබට යම් කිසි දෙයක් අවශ්‍ය නම් අපි ඒ දේ නිතරම දකින්න ඕනේ. ඒ දේත් එක්ක අපි ජීවත් වෙන්න ඕනේ. ඒකට අපි නිසි ක්‍රියාමාර්ගයක් හදන්න ඕනේ. ඒකත් එක්ක තමයි අපිට ගමන් කරන්න පුළුවන්. මෙතනදී මම ඔයාලට කතා කරේ අර අපේ beliefs, අපේ විශ්වාසය කොහොමද ගොඩනගා ගන්න කියන එක. මම හිතන්නේ මේ ඇක්ටිවිටි එක ඔයාලට පැහැදිලි ඇති. ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන් ඕන කෙනෙක්ට. right? If you have any questions you can ask from me before we move on to the next. right? Or you can send a question so that I'll be able to answer it. right? So we'll move on. දැන් මේක අපි කිව්වේ මේ අර බලාගෙන ඉස්සරහට යන ක්‍රමයක්. දැන් මම ඕගලන්ට පොඩි scientific approach එකක් කියලා දෙනවා. මේක ඔයාලට වැඩි වෙලා මම ගන්නෙ නැහැ. මම කතා කරගෙන යනවා. ඒකත් එක්ක ඔයාලට හොයලා බලන්න පුළුවන් කොහොමද වෙන්නේ කියලා. right? මම හිතනවා ඔයගොල්ලෝ ඔයාලගේ ජීවිතයේ අවශ්‍ය දේ ගැන චිත්‍රයට නගන්න නැති කියලා, හිතන්න නැති කියලා, සහ ඒ වෙනුවෙන් කළ යුතු එක් දෙයක් ගැන ඔළුවට යන්නේ නැති කියලා. So that's absolutely important, right? And then understand the external environment. Then මේ අපි යන්නේ scientific approach එකකට අපේ අවශ්‍ය goals වලට ගමන් කරන්න. Now people say that you need to have smart goals. SMART.
specific, measurable, attainable, realistic and time bound. Right? අපේ goal එකක් නම් අන්න ඒ විදිහට ඕනේ කියලා අපි කියනවා. අන්න ඒකට කොහොමද යන්නේ කියන එක තමයි මම මේ දැන් කියන්නේ. දැන් ඕගොල්ලෝ මෙතන ඉන්නේ මානව ශාස්ත්‍ර හා සමාජ විද්‍යා පීඨයේ දරුවන්. එතකොට ඕගොල්ලෝ හදාරන ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකත් එක්ක නැත්නම් අධ්‍යයන මාලාවත් එක්ක මේ ලෝකේ ඩිෆයින් කරපු ජොබ් රෝල්ස් මොන හරි ඇති. මෙන්න මේ වගේ දේවල් තමයි අපි මේ වගේ ඩිග්‍රී එකක් ගත්තොත් කරන්න පුළුවන්. හැබැයි උදාහරණයක් ගත්තොත් ශ්‍රී ලංකා හෝටල් කර්මාන්ත ආයතනයේ සභාපති මීට අවුරුදු කීපයකට කලින් ඉංජිනේරුවෙක්. එතකොට ලංකාවේ ලෝකේ සමහර අපි ගත්තොත් නිර්මාතෘවරුන් ඉන්නවා දැන්. Facebook වෙන්න පුළුවන්. ඒ වගේම alibaba.com වෙන්න පුළුවන්. මේගොල්ලෝ IT graduatesලා නෙමෙයි. සමහර වෙලාවට. Right? Some of them might be IT graduates, but Alibaba owner Jack Ma is a teacher. Right? එතකොට අපි මේක මතම තීරණය කරගෙන ඉන්න හොඳ නැහැ. අපි මෙතනින් ගියොත් මෙන්න මේකට තමයි ගමන් කරන්න කියලා නෑ. එතනින් එහාට අපිට ගමන් කරන්න ඕනෑ තරම් පුළුවන්. ඒකට ඔබගේ අවශ්‍යතාවය සහ ඒ වෙනුවෙන් ඔබ කොතරම් කැප වෙනවද කියන එක තීරණය කරනවා. මොකද අපේ ජීවිතය ගත්තොත් Toyota ආයතනයේ අයිතිකාරයා ශකින්දි ටොයෝඩා අවුරුදු 65 දී තමයි Toyota ආයතනේ පටන් ගන්නේ. ලංකාවේ මාස් හෝල්ඩින්ග්ස් කියන ආයතනයේ නිර්මාතෘ ටෙක්ස්ටයිල් බිස්නස් එකකින් තමයි ඇඟලුම් කර්මාන්තයට එන්නේ. අවුරුදු 35ක විතර තමයි ඔහු 35 40ත් අතර කාලෙක තමයි එතෙන්ට එන්නේ. right KFC ඔයගොල්ලෝ දැකලා තියෙනවා මේ Facebook එකේ ඕන තරම් යනවා. KFC එකේ නිර්මාතෘ ඔහුට අවශ්‍ය ටේස්ට් එක හම්බෙන්නේ අවුරුදු 90ක් විතර ගිහිල්ලා. right ඉතින් කාලේ තියෙනවා අපිට ජීවිතේ ජීවත් වෙනකම් අපිට මේ දේවල් කරන්න පුළුවන්. මයිකයි කිව්වේ. ජීවත් වෙනකම් අපිට මේ ඔක්කොම කරන්න පුළුවන්. ඒත් අපි කොච්චර ඉක්මනට කරනවාද කියන එක මත අපි ජීවිතේ හොඳට ගෙවනවා කියන එක තීරණය කරගන්න පුළුවන්. right so if we get back to this, understand the external environment. අපි ඕනෑම දෙයක් ප්ලෑන් කරන්න කලින් අපිට බාහිර පරිසරය ගැන අපිට අවබෝධයක් තියෙන්න පුළුවන්. දැන් මේකට මැනේජ්මන්ට් හරි ඒ වගේ දෙයක් ඉගෙනගෙන තියෙන කෙනෙක් දන්නවා the first thing that comes to your mind is a pestle, right? How the political environment changes, right? How the අපි කොහොමද අපේ දේශපාලනික දේවල් තීරණය වෙන්නේ වෙනස් වෙන්නේ, right? E කියන්නේ economical, අපේ ආර්ථික තත්ත්වය කොහොමද වෙනස් වෙන්නේ. S කියන්නේ social, අපේ සමාජය කොයි ආකාරයෙන්ද සමාජ විද්‍යාව කොයි ආකාරයෙන්ද වෙනස් වෙන්නේ, right? And then T කියන්නේ technological, how the technology is changing in the world. අපි IE කියලා එනවා environmental, අපේ පරිසරය කොයි විදිහටද වෙනස් වෙන්නේ. L කියන්නේ legal, අපේ නීතිමය තත්ත්වයන් කොහොමද වෙනස් වෙන්නේ. අපි ඕනෑම දෙයක් පටන් ගන්න කලින් අපි ඒ දෙයට ගමන් කළ යුතුයි. දැන් මම පුහුණු උපදේශකයෙක් විදිහට මම පුහුණුවීම් කර කර හිටියා. මම විවිධ ආයතනවල ඔයාලගේ university students ලට private university students ලට I was doing programs in person. පුද්ගලයෙක් විදිහට ගිහිල්ලා පිරිස ඉදිරියේ තමයි පුහුණුවීම් කරේ. Lockdown came in, everything was shut down. How am I going to move on? I was keeping myself quiet. One of my friends called me and said, Machan, what are you doing? Go online and start your programs. If not for his words, I would have still be waiting without doing anything. එතකොට එතනදී මම කියන්න උත්සාහ කරේ අපි ටෙක්නොලොජි එක තියෙනවා නම් ඒ ටෙක්නොලොජිකල් සිටුේෂන් එකත් එක්ක බාහිර පරිසරයේ සිද්ධ වෙන දේවල් එක්ක අපිට තීරණය කරන්න වෙනවා අපි කොයි විදිහටද අපේ අනාගත දේවල් තීරණය කරන්න කියලා. එතකොට ඔබගේ අනාගතය තීරණය කිරීමේදී බාහිර සාධක කොයි ආකාරයෙන්ද වෙනස් වෙන්නේ කියලා අවබෝධයක් ලබා ගත යුතුයි. ඊළඟ එක තමයි අපේ තියෙන ඉන්ඩස්ට්‍රි වල තියෙන ඩයිනමික්ස්. නැත්තම් අපේ ගත්තොත් අපි සෞඛ්‍ය ශාස්ත්‍රය වෙන්න පුළුවන්, අපේ අධ්‍යාපන ශාස්ත්‍රය වෙන්න පුළුවන්, අපේ ඇඟලුම් ශාස්ත්‍රය වෙන්න පුළුවන්, අපේ අපි හිතමු ගොඩනැගිලි ඉදිකිරීමේ ශාස්ත්‍රය වෙන්න පුළුවන්, ඔය ඕනෑම ශාස්ත්‍ර ගණනාවක්, සංගීත ශාස්ත්‍රය වෙන්න පුළුවන්, right? anything, art industry එක වෙන්න පුළුවන්. ඔය හැම එකේම ඩයිනමික්ස් ගැන ඔබට අයිඩියා එකක් තියෙන්න ඕනේ. වෙනස් වෙන්නේ කොයි විදිහටද? දැන් සංගීතය කියන දේ අද වෙනමම දෙයක් වෙලා. ඒක ඉස්සර අපි යොදාගත්තේ සංතානය නැත්නම් අපේ හිත මේ බොහොම සැහැල්ලු කරගන්නත් ඒ ගායකයින් හිටියේ ඒ තුල තෘප්තියක් ලබා ගන්න මුදල් පසුපස සහභාගී ගායකයෝ අඩුයි.
හැබැයි දැන් අද වෙනකොට ඒක ඉන්ඩස්ට්‍රි එකක් බවට පත් වෙලා. ඉතින් අපි ඉන්ඩස්ට්‍රි එකක් වුණා කියලා ඒකට බැන ඉන්නවද? නැත්නම් මේ ඉන්ඩස්ට්‍රි එකේ පාර්ට් එකක් වෙලා අපේ ජීවිතය ඉස්සරහට අරන් යනවද කියන එක අපි තීරණය කරන්න. ඒක ඔබගේ සහ මගේ තීරණ ගැනීමේ අවශ්‍යතාවය මත තියෙනවා. ඔබ ඒකට අකමැති නම් get out of it. If you like it, go ahead with it. මොකද අපි හිතමු අද ෂෝ එකක් ගත්තොත් ඒ ෂෝ එක තුල ආර්ට් ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නවා. ඒ ෂෝ එක තුල ස්ක්‍රිප්ට් රයිටර් කෙනෙක් ඉන්නවා. ඒ ෂෝ එක තුල මොනවාද අපි ගත්තොත් ඒ ස්ථානයේ සකසන්නෙක් ඉන්නවා. ප්‍රොඩියුසර් කෙනෙක් ඉන්නවා. අනවුන්සර් කෙනෙක් ඉන්නවා. ඒක බොහොම පරාසයකට විදිනවා. ඔබට කතා කරන්න පුළුවන්, ඔබට පුළුවන් ස්පීකර් කෙනෙක්, කම්පියර් කෙනෙක් වෙන්න පුළුවන් එතන. ඔබට හොඳ නිර්මාණශීලී හැකියාවක් තියෙනවා. ඔබට එතන ආර්ට් ඩිරෙක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්, ප්‍රොඩියුසර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔබට හොඳ සින්දු කීමේ හැකියාවක් තියෙනවා. ඔබට ගායකයෙක් වෙන්න පුළුවන්. ඔබට හොඳට සින්දු ලියන්න පුළුවන් නම්, right? I have seen one of my friends who studied at my school. ඔය අද කාලේ ඉන්න හැම ගායකයම මිනිහා ගෙදර තමයි ඉන්නේ. මොකද මිනිහා තමයි සින්දු ලියන්නේ. Right? මිනිහා තමයි සින්දු ලියන්නේ. අලුතෙන් එන ඔක්කොම සින්දු. I'm not going to tell you the name here, but one of my school friends, right? Everyone is at his place. He's just a songwriter. හැබැයි ඔහු සින්දු ලියන එක අරන් ගිහිල්ලා තියෙනවා ඊළඟ ලෙවල් එකකට. සින්දුවක් ලියලා පළ කරලා නිකන් බලාගෙන ඉඳලා නෑ ඔහු. ඉතින් ඔබ හිතන විදිහ සහ ඔබට යන්න ඕන තැන මත මම නැවතත් මතක් කරනවා තීරණය කරනවා. ඉතින් ඔබ යන්න කැමති ඉන්ඩස්ට්‍රි එක කොයි විදිහටද වෙනස් වෙන්නේ කියන එක තීරණය කරන්න. right? ඒක ඔබ තීරණය කරගත යුතු දෙයක්. ඊට පස්සේ ඔබට ඔය දෙක හිතුවට පස්සේ පුළුවන් වෙනවා SWOT එකක් කියලා අපි කියනවා. ඔයාගේ හැකියාවන්, ඔයාගේ දුර්වලතාවයන්, ඔයාට තියෙන opportunities, ඔයාට තියෙන තර්ජන ගැන අවබෝධයක් ලබා ගන්න. Strengths, weaknesses, opportunities and threats ගැන අවබෝධයක් ඔයාට ලබා ගන්න පුළුවන්. මෙන්න මේක අනිවාර්යයෙන්ම ඔබ කළ යුතු දෙයක්. ඔබ රැකියාවක් බලාපොරොත්තු වෙන පුද්ගලයෙක් නම්, ඔබ ජීවිතේ ඉදිරියට යන්න බලාපොරොත්තු වෙන පුද්ගලයෙක් නම්, මේක කොටු හතරක් අරගෙන ඒකට දාන එක නෙමෙයි, කොළ හතරක් අරගෙන උනත් කරන්න පුළුවන්. මට තියෙන හැකියාවන් මොනවාද? මගේ තියෙන දුර්වලතාවයන් මොනවාද? මට තියෙන opportunities, අවස්ථා මොනවාද? මට තියෙන තර්ජන මොනවාද? right? අපි හැමෝටම තර්ජන තියෙන්න පුළුවන් අඩු වැඩි වශයෙන්. අපි හැමෝටම opportunities තියෙන්න පුළුවන්. right? මම IT degree එකක් කළා, අද මම HR professional කෙනෙක්. right? And tomorrow I might do lecturing full time. Right? Or I might get into the IT industry again. I never know, because I'm planning to, move out of the country probably next few years to do something different. Right? And so you need to understand, what are your capabilities? What are the weaknesses you have? What are the opportunities that you have? And what are the threats you have? අර අපි කලින් කියපු දේ මත ඔබ බාහිර පරිසරයේ වෙනස් වීම, ඔබට ගමන් කළ යුතු ඉන්ඩස්ට්‍රි එකේ සිදුවෙන දේවල් මත ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ හැකියාවන්, ඔයාට තියෙන නොහැකියාවන්, ඔයාට තියෙන opportunities සහ ඔයාට තියෙන තර්ජන ගැන අවබෝධයක් ලබා ගන්න. මේක නිකම්ම අපිට SWOT එකක් ගහන්න බෑ. එහෙම ගැහුවොත් ඒක අපේ අවශ්‍යතාවයට ගමන් කරන SWOT එකක් නෙමෙයි. ඔබගේ අවශ්‍යතාවය සඳහා ළඟාවීමේදී ඔබට තියෙන හැකියාවන්, ඔබට ඇති නොහැකියාවන්, ඔබට තියෙන opportunities, ඔබට තියෙන threats ඔබ තේරුම් ගන්න ඕනේ. දැන් මගේ ඉන්ඩස්ට්‍රි එක ගත්තොත් මම අවුරුදු 20 දී මට තිබ්බ ප්‍රශ්නයක් තමයි මට ඉංග්‍රීසි කතා කරගන්න බෑ. මිනිහෙක් ඉස්සරහට ගිහිල්ලා කතා කරන්න බෑ. පුද්ගලයෙක්ට කතා කරන්න බෑ. මම මුළු ගැන්විච්ච පුද්ගලයෙක්. මට මේක වෙනස් කරගන්න ඕනේ. මොකද මගේ අවශ්‍යතාවය තමයි පිරිස ඉදිරියේ කතකෙක් බවට පත්වීමට. මිනිස්සුන්ට උගන්වන පුද්ගලයෙක් බවට පත්වීමට. එතකොට මම ලිව රයිට් ඕකේ. මට තියෙනවා යම්කිසි හැකියාවක්. මට කතාව ගොඩනගා ගන්න පුළුවන්. හැබැයි මට තියෙන බය. මම ඒ වෙනුවෙන් සම්බන්ධ වුණා යම්කිසි සංගමයකට. A well-known organization across the world, Toastmasters. In your university, we do a lot of activities. You have a gavel club in your university, right? Which is very popular and strong, right? Mama එතෙන්ට join වුණා. And I started developing myself there. So I identified, okay, I have a set of weaknesses. මට weaknesses කීපයක් තියෙනවා. මේවා ටික මම අයින් කරගන්න ඕනේ. මම එහෙම තීරණය කළා, right? අවුරුදු 5කට 6කට පස්සේ මට පුළුවන් වුණා මගේ ආයතනය පටන් ගන්න. ඊට පස්සේ මට පුළුවන් වුණා ඒ ආයතනය තුල දියුණු වෙමින් ටික අවුරුදු 3ක් විතර ගියා මට පළවෙනි ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක ගන්න ලංකාවේ ප්‍රධාන ආයතනයකින්. ඒ වෙන විට මම විශ්වවිද්‍යාල සහ අනිකුත් ආයතනවල ට්‍රේනින් කර හිටියට ප්‍රධාන ආයතනයක මාස 4ක පුහුණුවක් මට ලැබුණා. පළවෙනි ට්‍රේනින්. සතුට කියා ගන්න බෑ.
right? Something that I always wanted. ඒක තුල මං තව එතනින් එහාට දියුණු කරා. ඉතින් මං කියන්න උත්සාහ කරේ ඔයගොල්ලන්ට මේ SWOT එක මගේ දිහා මං බලලා මගේ strengths, weaknesses, opportunities, threats කියන දේ තීරණය කරන්න ඕනේ. මට ළඟා විය යුතු දේ ඒ වෙනුවෙන් සැකසීලා තියෙන බාහිර පරිසරය කොයි විදිහටද වෙනස් වෙන්නේ, ඒ ඉන්ඩස්ට්‍රි එක කොයි විදිහටද වෙනස් වෙන්නේ කියන එක මත ඒකට සාපේක්ෂව තමයි ඔබ මෙය සැකසිය යුත්තේ. මේක හදාගන්න මොකද ඔබ ඉන්ටර්විව් එකකට ගියාම ඔයාගෙන් අහනවා සමහර ප්‍රශ්න අපි ඉස්සරහට කතා කරමු. ඒකෙදි මේක වැදගත් වෙනවා. right? අපිට ඕකෙන් පස්සේ කියනවා ඉන්ෆ්ලුවන්ස් මේට්‍රික්ස් එකක් හදාගන්න පුළුවන් කියලා. ඉන්ෆ්ලුවන්ස් මේට්‍රික්ස් එකක් කියලා කියන්නේ මම මේ දාලා තියෙන එක ඔබ ලියන ස්ට්‍රෙන්ත්ස් ටික, ඔබ ලියන weaknesses, ඔබ ලියන opportunities, ඔබ ලියන threats ටික මේ විදිහට උඩ සිට පහළට හරහටත් ලියා ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මේ එකකට එකක් අපි ගිහින් බලනවා. අපි ගත්තොත් ස්ට්‍රෙන්ත් එකකින් ස්ට්‍රෙන්ත් එකකට ගිහින් බලනවා මොකද්ද ඒකට තියෙන ඉන්ෆ්ලුවන්ස් එක, නැත්නම් අපි කියනවා බලපෑම. සාමාන්‍යයෙන් එකම දෙයකින් තවත් දෙයකට බලපෑමක් අඩුයි. ඉතින් ඒකෙන්ද අපි ඒක බිඳුවයි කියනවා. ඊළඟට බලනවා ස්ට්‍රෙන්ත් 1 එකකින් ස්ට්‍රෙන්ත් 2 එකට මොකද්ද තියෙන බලපෑම. ඒක බලපෑමක් නැද්ද, සාමාන්‍ය බලපෑමක්ද, ඉතා විශාල බලපෑමක්ද කියලා අපි බලනවා. ඒක අපි බිඳුව 1 2 මත තීරණය කරනවා. ඔයාලට පහලින් පේනවා no influence කියන්නේ 0, 1 කියන්නේ moderate influence, 2 කියන්නේ high influence. ඔය විදිහට අපිට යොදාගෙන යන්න පුළුවන්. right? මේවා ගැන හොයලා බලන්න. මම මේක නිකන් දැන් මේ පාඩමක් මට කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. නමුත් මේ විදිහට අපිට කරගෙන යන්න පුළුවන්. මේවා ඉන්ටර්නෙට් එකේ ඔයාලට ඕන තරම් හොයාගන්න පුළුවන්. simple. මේ ක්‍රියාවලිය කරලා ඉවරුණාට පස්සේ ඔයාලට මේ පැත්තේ total එකක් එනවා. එතකොට තීරණය කරන්න පුළුවන් ඔයාගේ අවශ්‍යතාවයට වැඩිපුරම ඉන්ෆ්ලුවන්ස් වෙන, වැඩිපුරම බලපෑම් කරන ස්ට්‍රෙන්ත් එක මොකද්ද, වැඩිපුරම බලපෑම් කරන වීක්නස් එක මොකද්ද, වැඩිපුරම බලපෑම් කරන ඔපචුනිටි එක මොකද්ද, වැඩිපුරම බලපෑම් කරන ත්‍රෙට් එක මොකද්ද. අන්න ඒ ටික අරගෙන අපි පළවෙනි අවුරුද්ද තුල ඒ වෙනුවෙන් ක්‍රියාමාර්ග ගන්නවා අපේ අවශ්‍ය ගමන ඉදිරියට යෑමට. එතකොට මේ වගේ ප්ලෑන් එකක්, ලොං රේන්ජ් ප්ලෑන් එකක් අපිට හදාගන්න පුළුවන්. right? අපිට ඕනේ ABCD කියලා දේවල් කීපයක් achieve කරගන්න. ඒක 100% අපිට ළඟා කරගන්න පුළුවන්. එතකොට ඒ වෙන්න පුළුවන් ඔයාට අවුරුදු 30 දී ලක්ෂ 1.5ක නැත්නම් ලක්ෂයක ලක්ෂ 1.5ක ජොබ් එකකට යන්න. right? හොඳ ආයතනයක අවුරුදු it can be to build a house. මේ අපි මේ හැම දෙයක්ම කරන්නේ මොකටද අන්තිමට? right? We need to live. We need to have a better living condition. We need to have a better career. We need to have better education. We need to make sure that our children, our generations will become better. ඒ වෙනුවෙන් අපි මේ සල්ලි හම්බ කරන්නේ. අපි ඩිග්‍රීස් ගන්න නැතුව නේද? අපි ඩිග්‍රී ගන්නේ, අපි ජොබ් එකක් හොයන්නේ, අපි මේ හැම දෙයක්ම පස්සේ යන්නේ අපිට මේ ජීවිතේ යථාර්ථය අවබෝධ කර ගැනීම වෙනුවෙන් නෙමෙයි. නේද? හැබැයි ওই ටික ඔක්කොම අවසානයේ අපිට යථාර්ථයත් අවබෝධ වෙනවා. ඒකත් මම පවසන්න කියන්න ඕනේ මෙතන. right? අපිට අපිට ස්වර්ගයට ගමන් කිරීමට, අපිට නිර්වාණය අවබෝධ කර ගැනීමට නේද මේ අපි ඩිග්‍රී එකක් කිරීම, අපි ජොබ් එකක් කිරීම අපිට අවශ්‍ය නැහැ නේද? ඒ තුලින් අපි ලබා ගන්න දේ මත අපේ මනස කොයි විදිහටද ඉස්සරහට වෙනස් වෙන්නේ කියන එකත් මත අපිට එතෙන්ට යන්න පුළුවන්. හැබැයි මේ අපි හැම දෙයක්ම කරන්නේ ආශාවන් ඉටු කර ගැනීම වෙනුවෙන්. ආශාවන් තමයි මිනිස්සුන්ව ජීවත් කරන්නේ. නැත්නම් ආශාවන් නැති වෙච්ච තැන ඉවරයි. right? ඒක I think you all know better than me because you all are learning about culture, Buddhism and all these things, and we have reference here. So that's very important. ඉතින් අපි මේ වගේ plan එකක් දාගන්න ඕනේ. අපේ අවුරුදු 5කින් අපි ළඟා කරගත යුතු දේ මොනවාද? ඒ වෙනුවෙන් අපි අවුරුද්දෙන් අවුරුද්ද මොනවද කරන්නේ? අපි දැන් කොතනද ඉන්නේ? එතන ඉඳන් ඊළඟ අවුරුද්දට යනකොට අපි මොනවද improve කරගන්නේ? අපි කොච්චර improve කරගන්නවද? ඉතින් මෙන්න මේ වගේ plan එකක් අපිට හදාගන්න පුළුවන් අර කියපු දේවල් මත. එතකොට මේ තියෙන හැම goal එකක්ම it will become a smart goal. මොකද it's specific. ඔයා කියලා තියෙනවා මොකද්ද මම දිනු කළ ගත යුත්තේ. it's measurable. මොකද ඔයා අවුරුද්දෙන් අවුරුද්ද කියලා තියෙනවා මම 0.0 සිට 120ට ඊළඟ අවුරුද්දේ තවත් 120ක් ඒ වගේ ගිහිලා 100%ක් ළඟා කරගන්නවා මෙන්න මේ දවස වෙනකොට. right? measurable, attainable, ළඟා විය හැකි දේවල් තමයි ඔයා ලියලා තියෙන්නේ මෙතන. realistic, මේ ලෝකයේ තුල ඒක කරන්න පුළුවන්. මේ ලෝකයේ තුල කරන්න බැරි දේවල් අපි හිතාලා වැඩක් නැහැ. හැබැයි මේ scientific approach එකේ වා ගියාම ඔයා දාගන්න goals ටික reachable. right? ඊට පස්සේ
time bound. ඔබ කාලයක් මෙතන නිර්ණය කරලා තියෙනවා. ඉතින් මේ ඇක්ටිවිටි එක මම ඔයගලන්ට වැඩි කාලයක් කරන් කියලා දුන්නේ මේ ප්ලෑන් එක මත තමයි තීරණය වෙන්නේ අපේ ජීවිතයේ ඉදිරි ගමන. මොකද අපි සාමාන්‍යයෙන් ගත්තොත් even at an activity when we are doing trainings we say outbound trainings වලදී take a lot of time for planning. plan කරන්න ලොකු time එකක් ගන්න. plan එක හරියට හදාගත්තොත් execution එක easy. දැන් ඔයාලා මෙන්න මේ දේ හදාගත්තොත් ඔයාලගේ ජීවිතේ අවුරුදු 5කට ඔයාලා දන්නවා right මම මෙන්න මේ දේවල් ටික තමයි කරන්න ඕනේ කියලා. ඒකට අවශ්‍ය support එක කොහෙන්ද ගන්නෙ ඒවා අපිට තීරණය කරගන්න පුළුවන් ඊට පස්සේ. Right? So do this. This is absolutely important. I have done it and I'm getting results today because of this. If not for this, I would have not achieved what I wanted. And it may be similar to, to everyone here, right? Who have become successful, right? Okay. Then අපි එතනින් ගමන් කරනවා personal branding ගැන පොඩ්ඩක් දැනගන්න. What is personal branding? What is a brand? මොකද්ද මේ brand එකක් කියන එක අපි පොඩ්ඩක් බලමු. මම හිතන්නේ මම වැඩි කාලයක් කතා කරා. දැන් පොඩි විරාමයක් දෙන්නම් මේ වීඩියෝ එක බලන්න. මොකද්ද brand එකක් කියන්නේ කියන එක අවබෝධ කර ගැනීම සඳහා. Right? What is a brand? A brand is the difference between a pair of running shoes and a pair of Nikes. A brand is what people feel about you, your product, the service you provide, or your organization. It's part rational, but mostly emotional. People will forgive a strong brand if it makes a mistake. Remember New Coke? Likewise, people won't forgive a weak brand if it makes a mistake. Remember Gateway Computers? We thought so. So, what is the secret of a strong brand? The answer is surprisingly simple. Focus. I'll say it again. Focus. Great brands stand for something. Not a lot of things. One thing. For decades, Swedish car maker Volvo defined their brand with a single word. Safety. Well, it seemed to work for them. Sometimes you have to think beyond the category to know what you stand for. Harley-Davidson makes motorcycles. Want to guess what they stand for? Freedom. Not a more powerful engine, not a more reliable bike or a smoother ride. Freedom. Brands are experiential. Take Starbucks. They differentiate themselves in many ways and offer a consistent brand experience in every Starbucks you visit. They even have their own language. Starbucks has created a unique community of coffee lovers that speak Starbucksese and are true brand ambassadors. It doesn't get any better than that. Starbucks had realized they weren't in the business of serving coffee. They were in the business of serving people. So, can you put a monetary value on a brand? The people at Interbrand Research can. Remember the fine folks at Coca-Cola we mentioned earlier? Care to guess what their brand is worth? That's right. According to Interbrand, about 61% of the value of the Coca-Cola Corporation is brand. That's a lot of cash. Here's the monetary value of some other brands you'll be familiar with. So a brand is worth protecting and nurturing. But how? Here are a few key points to help maintain or even grow your brand. 1. Be different. The world is filled with parody products and services. Make yours stand out. 2. Be vigilant. Don't allow your brand to do things it shouldn't. Don't be the Gateway Computers of your category. 3. Be relevant. The marketplace changes constantly. Make sure your brand keeps up. So, who really owns a brand? The brand manager? The VP marketing? Brands are owned by the people. It used to be a company would tell people about their brand. It was pretty much a one-way thing. Now, it is much more of a conversation. But don't worry, this instant feedback can be very useful. It gives you a glimpse into what's in the hearts and minds of your customers and allows you to take action when you need to. It can also help you stay focused, and that's a good thing. So let's recap. A brand is much more than your logo or the color of your truck fleet. It's something intangible. It's what people think of you, but mostly on an emotional level. Great brands are focused. They stand for something.
Great brands are not just seen and heard, they're experienced, and in a way that is uniquely theirs. A brand can have tremendous value and should be treated that way. Keep your brand healthy by being different, vigilant, and relevant. And finally, never forget that people, your customers, own your brand. Listen to them, respect them, most of all, earn their trust. Right. So, what did you learn from that? Are you a brand? ඔබ brand එකක්ද? You need to think about it. What's your brand value? Right? Then one Rajapaksa කියන එක brand එකක්. So I have created a brand called Envision. In that Envision, what we do is we develop people, right? And for that, it has a value. If you take people like Dhananjay Hettiarachchi, he has a value. He's a brand, the world champion of public speaking from Sri Lanka. If you take Ranil Wickramasinghe, a brand, he has a value. If you take Maithripala Sirisena, a brand, he has a value. If you take Mahinda Rajapaksa, a brand, a value. If you take who? If you take Gotabe Rajapaksa, he has a brand. He has a good brand, and he has a brand that is being created by people against him as well. Everything has a value in it. The brand is, as per the video and as we learned, අපි මේ වීඩියෝ එකකින් ගත්ත විදිහට brand එක කියලා කියන්නේ ඔබගේ රූප ස්වභාවයවත් ඔබගේ ලස්සනවත් ඔබගේ ඇඳුම පැළඳුමවත් මතම තීරණය වන නොවන දෙයක්. රූප ස්වභාවය, ඇඳුම පැළඳුම, ඒ දේවල් වැදගත්. ඒකත් අපි කතා කරනවා. හැබැයි ඔබව කොයි ආකාරයට අනිත් මිනිස්සු අත්විඳිනවද, එක්ස්පීරියන්ස් කරනවාද කියන එක මත ඔබගේ බ්‍රෑන්ඩ් එක තීරණය කරනවා. ඉතින් ඔබ අනිත් අයට වඩා වෙනස් විය යුතුයි. ඔබ අනිත් අයට වඩා ඔබට අවශ්‍ය දේවල් ගැන නිතර වෙනස් වෙන පුද්ගලයෙක් බවට පත් විය යුතුයි. ඔබට ඉක්මනින් වෙනස් වෙන්න ඕන නම් ඒ කොච්චර ඉක්මනට වෙනස් වෙනවද කියන එක මත ඔබ ඔබගේ බ්‍රෑන්ඩ් එකේ වැලියු එක තීරණය කරනවා. ඒ වගේම ඔබගේ බ්‍රෑන්ඩ් එක කොයිතාක් දුරට මේ ලෝකෙට තේරුම් ගන්න කොච්චර relevant ද කියලා නැත්නම් අපි කියනවා ඒක කොයිතාක් දුරට මේකට ගැලපෙනවද කියන එක මත තීරණය වෙනවා. ඔබ දැකලා ඇති සමහර මිනිස්සු ඉන්නවා මේ ලෝකේ කතා කරන දේවල් අපි ජීවිතේටවත් අහලත් නැහැ. හැබැයි මේ මිනිස්සු හැමදාම මේ දේ ගැන කතා කර ඉන්නවා. කොහෙටවත් වැලියු එකකුත් නැහැ. මේ මිනිස්සුන්ට වැලියු එකකුත් නැහැ. relevant නැහැ. එහෙම පුද්ගලයෝ ඉන්නවා. හැබැයි සමහර පුද්ගලයෝ ඉන්නවා මේ මිනිස්සයා for an example, let's say that he is studying at NDT. This is one of a real case that I'm talking. ඔහු මොරටු විශ්වවිද්‍යාලයේ NDT කියන National Diploma in Technology කර හිටපු මිනිස්සෙක්. ඒ මිනිස්සු ඒ දවස්වලම රොබෝට්ස්ලා ගැන තමයි කතා කර ඉඳලා තියෙන්නේ. හැබැයි ඒ සමකාලීනයෝ කියනවා මේ මිනිස්සුන්ට පිස්සු කියලා. right? හැබැයි ඔහු අද වෙනකොට ඕස්ට්‍රේලියාවේ සම්මානනීය පුද්ගලයෙක්. ඔහු විසින් හොයාගත්ත දෙයක් තියෙනවා නම කියන්නේ නැහැ. සහ ඔහු ලංකාවේ ජනාධිපති කෙනෙක්ගේ ජනාධිපති උපදේශක කෙනෙක් මීට කලින් ජනාධිපති උපදේශක කෙනෙක් වෙලා තියෙනවා. අර රොබෝට්ස්ලා ගැන ඒ දවස්වල කතා කරා. හැබැයි එදාට රෙලෙවන්ට් නැති වුණාට කවදා හරි රෙලෙවන්ට් වෙලා තියෙනවා ඒක. හැබැයි සමහර ඉන්නවා මේ ලෝකේ කවදාවත් වෙන්නේ නැති දේවල් කතා කරන්නේ. මේ වගේ රෙලෙවන්ස් එකක් ගැන නෙමෙයි කතා කරන්නේ. So you need to be different. වෙනස් වෙන්න ඔබ හැම වෙලේම වෙනස් වෙන දේ ගැන අවබෝධයෙන් සිටින්න, ලෝකයේ කොයි විදිහටද වෙනස් වෙන දේ ගැන අවබෝධයෙන් සිටින්න සහ කියන කරන දේ ගැළපෙන විදිහට කරන්න උත්සාහ කරන්න. ඉතින් ඒ සඳහා ඔබට ෆෝකස් එක වැදගත් වෙනවා. කොයිතාක් දුරට ඔබ යම් කිසි දෙයක් දිහා බලන් ඉන්නවද? ලෝකයේ වෙනස් වෙන දේ දිහා අපි කොච්චර බලන් ඉන්නවද? අපි අපේ අධ්‍යාපනයේ අපේ දියුණුව කෙරෙහි අපි කොච්චර ෆෝකස් එකක් දානවද කියන එක මත ඒක තීරණය වෙනවා ඔබේ ඉදිරි ගමන. මොකද ඉන්ටර්විව්ස් වලදී අපි අහන දේවල් තමයි අපි සමහර වෙලාවට ඔබ ඉගෙන ගත්ත දේවල් අපි අහන්නෙත් නැහැ. ඔබගේ සහතික දිහා අපි බලන්නේවත් නැහැ. හැබැයි අපි අහනවා ඔබ කොයිතරම් දුරට ලෝකෙ ගැන දන්නවද කියලා. right? සමහර වෙලාවට අපි IT ජොබ් එකකට ගන්න මිනිස්සුන්ගෙන් අහනවා මේ ලෝකෙ කොයි විදිහටද වෙනස් වෙන්නේ? අර රටේ මෙන්න මෙතන මොකක්ද ඒ ගැන තියෙන අයිඩියා එක.
මොකද මේ මිනිස්සු IT පුද්ගලෙක් නැත්නම් software developer කෙනෙක් කියන්නේ problem එකකට solution එකක් දෙන පුද්ගලෙක්. නැත්නම් අපි හිතමු ආයතනයකට ගන්නවා ආර්ට් ඩිරෙක්ටර් කෙනෙක් කියලා. ඒ කියන්නේ මේ පුද්ගලයාට පුළුවන් වෙන්න ඕන මේ ආයතනය විසින් කරන දේවල් මිනිස්සු ආකර්ෂණය කරන ආකාරයට සකස් කරන්න. ඉතින් ඔහුට හොඳ knowledge එකක් තියෙනවා ලෝකෙ අවශ්‍ය වෙන ලෝකෙ වෙනස් වෙන තැනට යන්න. ඉතින් ඕගොල්ලන්ට ඒ විදිහට කරොත් opportunities ඕනේ තරම් තියෙනවා. ඔබ මානව ශාස්ත්‍ර හා සමාජ විද්‍යා පීඨයෙන් බිහි වුණත්, ඔබ කළමනාකාර පීඨයෙන් බිහි වුණත්, ඔබ කුමන පීඨයෙන් බිහි වුණත්, ඔබට යම්කිසි දෙයක් කළ යුතු නම් මේ ලෝකේ ඒ දේශ ඔබ වෙනස් ආකාරයෙන් දකිනවා නම්, ඒ තුල ඔබ වෙනස් වෙමින් පවතින පුද්ගලයෙක් බවට පත් වෙනවා නම්, ඒ තුල අවශ්‍යතාවයන්ට සරිලන විදිහට ඔබ වෙනස් වෙනවා නම්, සහ හොඳ ෆෝකස් එකකින් ඔබ ගමන් කරනවා නම්, ඔබට කවදාවත් එතෙන්ට නොයා ඉන්න තියෙන chance එකක් නැහැ කියන එක තමයි මට කියන්න තියෙන්නේ. Right, so we'll move on. What makes your brand? ඔබගේ brand එක අපි කොයි විදිහටද සකස් කරන්න කියලා. There's a question I will ask that about the 14-day plan, how we are going to make it. මම ඒක නැවත කතා කරන්නම් at the end of the session, but let's go through this and I will come back to it at the end. Right. What makes your brand? ඔබගේ brand එක කොයි විදිහටද සකස් වෙන්නේ? ඔබගේ appearance එක. Right, ඔබගේ appearance එක, ඔබගේ පෙනුම මත තීරණය කරනවා. ඔබගේ කතාව, ඔබ කොයි ආකාරයෙන්ද කතා කරන්නේ? ඔබ කොච්චර මිනිස්සුන්ගේ හිතට කාවදින විදිහට කතා කරනවද කියන එක මත ඔබගේ බ්‍රෑන්ඩ් එක තීරණය කරනවා. ඔබ කොයි ආකාරයෙන්ද ස්මෙල් වෙන්නේ, නැත්නම් ඔබගේ සුවඳ, නැත්නම් ඔබ ළඟ හිටියාම අනිත් මිනිස්සුන්ට කොයි ආකාරයෙන්ද ඔබව දැනෙන්නේ? ඒක මත ඔයාගේ බ්‍රෑන්ඩ් එක තීරණය කරනවා. right? ඔබ කොයි විදිහටද ගමන් කරන්නේ, නැත්නම් ඔබගේ ජීවිතය ඔබ කොයි ආකාරයෙන්ද රැගෙන යන්නේ? ඔබගේ movements තීරණය කරනවා ඔයාගේ බ්‍රෑන්ඩ් එක. ඔබගේ ටච් එක කියලා මෙතන කියන්නේ ඔබ කොයි ආකාරයට මිනිස්සුත් එක්ක සම්බන්ධ වෙනවාද කියන එක තීරණය කරනවා ඔයාගේ බ්‍රෑන්ඩ් එක. මෙන්න මේ ටික ඔයාට ඩෙවලොප් කරගන්න පුළුවන් නම් ඔයාට පුළුවන් වෙනවා ඕනෑම කෙනෙක් පිළිගන්න පුද්ගලයෙක් බවට පත් වෙන්න. හැබැයි මේක ලේසි නෑ. මොකද අපි ජීවත් වෙන සමාජයේ අපිට විවිධ මිනිස්සු එක්ක ජීවත් වෙන්න වෙන්නේ. right? විවිධ තැන් වල පුද්ගලයෝ සමග ජීවත් වෙන්න වෙනවා. හැබැයි මේ හැම තැනකටම සරිලන ආකාරයට ඔබ සකස් කරගත්තොත් ඔබට ඔබගේ ජීවිත ගමන පහසු වෙනවා. Right. So we'll talk a little bit about the dressing. Right? Power dressing කියලා කිව්වහම ඔයාලා හිතන්න පුළුවන් right අද කියලා දෙයි මොනවාද business casual කියන්නේ මොකද්ද? business නැත්නම් අපි ගත්තොත් formal dress එකක් කියන්නේ මොකද්ද? casual dress එකක් කියන්නේ මොනවද? ඒව ඔයාලා දන්නවා. ඒ ඔයාලට හොයලා බලන්නත් පුළුවන් ඉන්ටර්නෙට් එකෙන්. හැබැයි මම කියන්නේ අපි ඇඳිය යුත්තේ කොයි ආකාරයෙන්ද කියන එක අපි කොයි ඇඳුම ඇඳත්. right? Dress as you care කියලා කියන්නේ ඔබ අඳින දේ ඔබ ඇඳිය යුත්තේ ඒ යන තැන නැත්නම් ඔබ වැඩ කරන තැන ඔබ ඉන්න තැනට ගෞරවයක් ඇති වෙන ආකාරය. දැන් මම අද මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න right, I am at home. right? I could have come with a, with a t-shirt. I could have come with a jacket. Arm cut එකක් ඇඳගෙන මට එන්න පුළුවන්. මොකද මම ගෙදර ඉන්නේ. We are online. We are in a digital era. Casual world. Right? But if I come like that, what would you feel? Am I giving that respect to your teachers here? මම පීඨාධිපතිතුමාට, මම මහාචාර්යවරුන්ට ඒ ගෞරවය දක්වනවාද? එහෙම පුද්ගලයෝ ඉන්නවා අපේ රටේ. එහෙම සාර්ථක වෙන මිනිස්සුත් ඉන්නවා, අසාර්ථක වෙන මිනිස්සුත් ඉන්නවා. right? මම මේ ළඟදී දැක්ක මම අඳුරන පුද්ගලෙක් පහුගිය කාලේ ගොඩක් ප්‍රසිද්ධ වුණා. ඒ පුද්ගලයා අඳින විදියක් තියෙනවා. කොහෙට ගියත් සරමයි ආම් කට් එකයි ගහගෙන යන්නේ. right? මැති ඇමතිවරුන් ගාවට යන්නෙත් එහෙමයි. ඒකේ මනුස්සයාගේ බ්‍රෑන්ඩ් එක. හැබැයි ඒ මනුස්සයාට අවශ්‍ය දේ තැන් වලින් සිද්ධ වුණේ නැහැ. බොහොම ලොකුවට කතා බහ කරපු පුද්ගලෙක්, මම පෞද්ගලිකව හම්බෙච්ච පුද්ගලෙක්. හැබැයි ඔහුට ලැබිය යුතු දේවල් ලැබුණේ නැහැ. සමහර වෙලාවට අර ගෞරවයක් නොදක්කපු එකත් හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් ඔබගේ ඇඳුම පැළඳුම ඒ අවශ්‍ය ස්ථානයට සරිලන විදිහට ඇඳීමට ඔබ responsibility එකක් ගන්න ඕනේ. It's very important. Right? That's absolutely important. Then dress suitably. right? අපිට ලෝකේ තියෙන ඔක්කොම ඇඳුම් තිබ්බා කියලා අපි හැම ඇඳුමම හැම තැනටම අඳින්නේ නැහැ. One day one of these candidates came for an interview. Right? When I was working, I had to interview him. He came like this, the way that I'm wearing now.
But it was not required. He could have come in a long sleeve shirt, අද්දික shirt එකකින් හොඳට යට කරලා tie එකක් දාලා ආවනම් that's the requirement. But this person came with a tie and a blazer, and we were wondering why are you here? ගැලපෙන විදියට නෙමෙයි ඔහු ආවේ. ඔහු කොච්චර හොඳ වුණත් අපි ඔහු තෝරාගත්තේ නැහැ. මොකද ඔහු අවශ්‍ය මට්ටම සම්පූර්ණ කරෙත් නැහැ. නමුත් අවශ්‍ය තැනට අවශ්‍ය විදියට ඔහු පැමිණියේ නැති නිසා. ඉතින් ඒක බොහොමත්ම වැදගත් වෙනවා. ඔබ ඉන්ටර්විව් එකකට යනවා නම්, ඔබ යම්කිසි තැනකට ගමන් කරනවා නම්, දැන් මම මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න කලින් මම සහෝදර ආචාර්යතුමියකින් ඇහුවා, අපි ඇය මගෙන් ඇහුවා කොයි විදිහටද ඔබ ඩ්‍රෙස් කරන්න කියලා. මේක මම ට්‍රේනින්ග්ස් වලට යනකොට මගේ යන විදිය මම ඇහුවා suitable ද මේක? Is it all right? She said okay. So I came like this. අපි අහලා බලන්න ඕනේ ඉන්ටර්විව් එකට කතා කරා නම් මම කොයි විදිහටද ඇඳගෙන ඉන්න ඕනේ. මොකද සමහර කම්පනීස් තියෙනවා, IT කම්පනීස් වෙන්න පුළුවන් casual. ඒගොල්ලෝ ඩෙනිම් එකක් ඇඳලා ටී-ෂර්ට් එකක් ඇඳලා තමයි වැඩ කරන්නේ. හැබැයි එහෙම වැඩ කරත් සමහර කම්පැනි බලාපොරොත්තු වෙනවා මේ මිනිස්සයා හරි විදිහට ඇඳලායි කියලා. අන්න ඒ දේ ඔබ ක්ලැරිෆයි කරගන්න ඕනේ. ඔබට කෝල් එකක් එනවා ඒ ආයතනයෙන් ඔබට ඉන්ටර්විව් එකකට කතා කරනවා නම් එතකොට එයාට කතා කරලා අහන්න කොයි විදිහටද මම ඇඳිය යුත්තේ කියන එක. Right? Should it be formal? Formal කියලා කියන්නේ tie එක දාලා, coat එක දාලා, that's formal. We'll talk about it. I'll take you through that. Official tie කියලා කියන්නේ basically long sleeve shirt එකක්. අපි අද්දික shirt එකක් tie එකක් දාලා. Business casual කියලා අපි කියනවා. It can be a t-shirt but tucked in, යට කරලා denim එකක් වෙන්න පුළුවන්. ඒ ආකාරයෙන් යන්න පුළුවන්. Right? ඔය වගේ තියෙනවා. ඉතින් ඒව අපි දැනගෙන තිබිය යුතුයි කොයි විදිහටද වෙන්නේ කියලා. Right? What your clothes are meant to you. Right? Know what your clothes are meant for. Right? Dark navy, dark gray, medium, business casual, right? Formal, lounge, black tie. මොනවාද කියන එක අපි දැනගත යුතුයි. අපි එකට ගමන් කරමු මේක දැනගැනීමෙන් පසුව. ඉතින් ඔබේ ගැන අවබෝධයක් තිබිය යුතුයි ඇඳුම් පැළඳුම් සකස් කර ගැනීමේදී. Avoid showing too much skin. දැන් අපි සමහර වෙලාවට හිතනවා අපි ප්‍රධාන ආයතනයක රස්සාවට යනකොට විශේෂයෙන් කාන්තාවන් අපි හොඳට ඇඟ පේන විදිහට ඇඳන් යන්න ඕනේ කියලා. That's not what is required. We are not looking at it. Right? That can create an interest, but that can also lose your eligibility to become part of that company. So dress in a way that you don't show too much of your skin. Right? It says that a lady should wear in the way that it creates the interest and cover the content. Right? කාන්තාවක් හෝ පිරිමියෙක් ඕනෑම කෙනෙක් අපි අඳිනකොට අපේ වැසිය යුතු දැන් වැසෙන ආකාරයටත් ඉන්ට්‍රස්ට් එක ඇති වෙන ආකාරයටත් අපි අපේ ඇඳුම් පැළඳුම් තීරණය කරගත යුතුයි. ඉතින් එහෙම නැතුව අපි අනවශ්‍ය දෙයක් කරනවා නම් ඒ තුල ඔබගේ ප්‍රොෆෙෂනලිසම් කියන එක හැලුවට ලක් වෙනවා සහ ඔබගේ බ්‍රෑන්ඩ් එකට ඒක හානියක් බවට පත් වෙනවා. නේද? අපි දන්නවනේ එහෙම ඇඳපුවාම මිනිස්සු කියන කතාව කොයි විදිහටද කියලා. ඉතින් මොකටද අපි එහෙම කතා කරන්නේ? Right? You can select a beautiful dress and arrange your face and your hair and everything in a proper way and come as a gentleman and a lady so that you will be able to get through that. Right? Always be well groomed. මම වැඩ කරන ආයතනයේ 2017 තීරණය කරා අපි ටයි දාන්න නැහැ කියලා. අපි එතකන් ඉන්ටර්න් ගේ ඉඳන් ඉන්ටර්න් කියන්නේ මේ පුහුණු වෙන පුද්ගලයාගේ සිට ඩිරෙක්ටර් නැත්නම් CEO දක්වා අපි ටයි දැම්මා. 2017 අපි තීරණය කරා අපි මේ ටයි ගලවනවා, අපි casual business casual යනවා. ඒ කියන්නේ අපිට පුළුවන් Nike shoes දෙකක් දාලා, Deck shoes දෙකක් දාලා, denim එකක් ඇඳලා, t-shirt එක යට කරලා ඒ විදිහට එන්න පුළුවන්. Right? හැබැයි we had one director. He did not change. ඔහු වෙනස් වුණේ නැහැ. ඔහු දිගටම ටයි එක දාන් හිටියා. අපි ඇහුවත් කියන්නේ මට බෑව වෙනස් කරන්න. මොකද මම මේ වැඩිපුර මේ ආයතනය ඇතුළේ ඉන්නේ නැහැ. මම පොහොයිට ඉන්නේ අමාත්‍යාංශවල. ඔහු shipping පැත්ත තමයි බැලුවේ. right? එතකොට ඔහුට යන්න සිද්ධ වෙනවා විවිධ අමාත්‍යාංශවලට. ඔහුට ජනාධිපතිතුමා, අගමැතිතුමා හම්බ වෙන්න යනවා. ඒ විදිහට මට මේ ඇඳුම් මාරු කර ඉන්න බෑ. මම මේ විදිහට තමයි. He is well groomed but with a purpose. එහෙම නැතුව අපි නිකන් ටයි එකක් දාන් හිටියොත් ඒක ඔඩ් වෙනවා.
අර කලින් කියපු relevant කතාව එතනදී නැති වෙනවා. නමුත් ඔහු හේතුවක් මත ඒ විදිහට හිටියා. That's all right. Right? But well groomed කියලා කියන්නේ අපි අඳින ඇඳුම තුල ඒක ඇඳුමක් විදිහට ඇඳවිය යුතුයි. නූල් එල්ලිලා නම් patches තියෙනවා නම් that will take your professionalism off. How much powerful you as an individual, if your dress is not supporting your power, that's a problem. Unfortunately or fortunately, that's how the world judge you. In a judgmental world, we might have to be like that if you are going for a job. Imagine that you are going to start your own business and you are trying to be the boss of you. You can decide, but still be relevant. Right? Understand the importance of fit. අපි වැදගත්ම දේ තමයි අපි අඳින ඇඳුම අපිට fit වෙනවද කියන එක බලන එක. Right? මගේ මිත්‍රයෙක් ඉන්නවා lawyer කෙනෙක්. මට වැඩි බොහොම පොඩි ඇඟි. හැබැයි අඳින්නේ මගේ size ඇඳුම්. He's a lawyer. Right? One day I called him and said, brother, look here. You are a wonderful lawyer, but your dress decides your personality. Dress as it fits you. ඔබට fit වෙන ආකාරයට ඇඳුම් අඳින්න. ඒ කියන්නේ fit වෙනවා කියන එක මෙතන කතා කරන්නේ ඇඳුම ලොකු වීම පමණක් නෙවෙයි, ඇඳුම පොඩි වීමත් අපි මෙතන කතා කරනවා. Especially අපිට හිර ඇඳුමක් නම් අපි ඇඳන් යන්නේ හැම වෙලෙම. අපි හිර ඇඳුමක් ඇඳන් ගිහිල්ලා ඉන්ටර්විව් එකකට ෆේස් කරනවා නම් ඉන්ටර්විව් එකේ අපිට කතා කරගන්න බැරුව යනවා තියෙන ප්‍රෙෂර් එකත් එක්ක. අපිට පහසු විශාලත් නොවන කුඩාත් නොවන ඇඟට ගැලපෙන ෆිට් ඇඳුමක් අඳින එක තමයි අපි කළ යුත්තේ. Maintain your style. ඔබ අඳින විදිය වෙලාවෙන් වෙලාවට වෙනස් කරන්න එපා. එක දවසක කොට කල්සමක් ඇඳගෙන, එක දවසක දික් කල්සමක් ඇඳගෙන, තව දවසක තට්ටේ ගාලා, තව දවසක කොණ්ඩේ වවලා. Maintain your style. Right? Maintain your style. That's absolutely important. Right? ඔය ටික තමයි අපිට dressing පැත්තේ කතා කරන්න තියෙන්නේ. Right? අපි එක එක dress වර්ග ගත්තොත් එහෙම let me share it here. Right. So if we take different types of dresses, right? Correct suit jacket length. Then suit එකක් කියලා කිව්වොත් suit එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ දෙයකට. I hope you can see this. Jacket එකේ නම් sleeve length එක අපේ shirt එකේ පොඩි ප්‍රමාණයක් පේන පරිදි. Right? It says allow quarter or half of the shirt cuff to show. Cuff එක කියලා කියන්නේ මේ ඇඳුම මහලා ෂර්ට් එකේ කෙරෝලේ තියෙනවා ටිකක් හයිය කෑල්ලක්. අන්න ඒකට කෆ් එක කියලා කියනවා. ඒ කෆ් එකෙන් භාගයක් හෝ කාලක් පේන ආකාරයට පමණක් ඔබට කියනවා පෙන්වන්න ජැකට් එකට යටින් කියලා. Right? Jacket length should reach the tip of your thumb. ඔබගේ මහපට ඇඟිල්ලේ ටිප් එක දක්වා එක දික් ඒ කියන්නේ ආරම්භය දක්වා දික් විය යුතුයි කියලා කියනවා. Suit jacket should cover your buttocks. ඔබගේ පිටිපස්සේ අපි සාමාන්‍ය කියන අපේ ශරීරයේ තට්ටම් කියන දේවල් වැහෙන තැනට ඒක දික් විය යුතුයි කියලා. Right? එතකොට types of ties අපි tie එකක් දානවා නම් do's තියෙනවා කරන්න. Good quality silk tie in a conservative solid color. Conservative කියලා කියන්නේ මේ අර රතු පාට, කොළ පාට මේ අර matte color එකක් කියලා අපි කියන්නේ. ඒක දැක්කහම ලොකුවට අපිව කැපිලා පේන්නේ නැහැ. හැබැයි ගැලපෙනවා අපේ ඇඳුමට. Right? Subtle color and patterns කියන ඒවා සමහරු බෝල ඇඳන් එනවා. Right? It's not like that. It has to be a subtle change in the pattern. Right? A set of dots. Subtle color and stripe. අපිට ඉරි තියෙනවත් පුළුවන් but a subtle change. දැන් යට ගියොත් එහෙම මේ වගේ කොළ පාට, මේ වගේ මල් තියෙන ඒවා. Right? You don't wear them at a professional forum. You can wear them for a party if you want. Right? And do's. Right. So අපි දැකලා තියෙන සමහරු ටයි එකක් දැම්මම මේක බෙල්ට් එකෙන් පහළට සෑහෙන දිගයි. සමහරුන්ගේ ටයි එක කොටයි. එහෙම නෙමෙයි. It says the bottom of the tie should cover your belt buckle. buckle එක කව වෙන ආකාරයට දාන්න කියලා. එතකොට මේකේ සමහරු කියනවා අපි විවාහක නම් අපි මේ විදියට, අවිවාහක නම් අපි මේ විදියට දාන්න ඕනේ කියලා. විවාහකද අවිවාහකද කියන එක පෙන්වන්න අවශ්‍ය නැහැ කම්පැනි එකකට. ඒක ඇවිල්ලා කතා කරලා දැනගන්න පුළුවන්. Right? You might need to show it to a different audience, but the average is if you can at least get the bottom of your tie to the middle of your belt
belt එකේ ඒ හරියෙන් ගමන් කරන මැද්දට ගේන්න පුළුවන් නම් that would be ideal. So the other limits are the top part of your buckle and the bottom part of your buckle එකට යනකම් යන්න පුළුවන්, but still if you can stay within the top and the bottom of the buckle, that would be nice, right? Okay. Shoes අපි ගන්නකොට professional audience එකකට යනකොට හැම වෙලේම මෙන්න මේ වගේ උඩ පේනවා වලට do කියලා තියෙන ඒවා වෙන්න පුළුවන්. casual audience එකකදී අපිට යට විදියට යන්න පුළුවන්. හැබැයි professional තැනට casual දාන් ගියොත් එහෙම ප්‍රශ්නයක් වෙනවා. I have seen some people wearing a tie and coming with deck shoes. ගොනයි මීමයි වගේ. It doesn't match, right? So interview attire එකක් ගත්තොත් hair should be short and styled neatly. දැන් මේ දවස්වල අපිට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි including myself කොණ්ඩේ කපා ගන්න විදිහ. But if you are going for an interview, you have to find a way to cut it. Face should be clean and shaven, right? If you are maintaining a beard, it has to be properly trimmed. එහෙම නැත්නම් සම්පූර්ණ එක අපිට shave කරන්න පුළුවන්. Right? Collared white blue button down shirt, dark colored suit. අපි suit එකක් අඳිනවා නම් විතරයි, right? මෙහෙම මම මේක කිව්වා කියලා interview එකට යනකොට speak to the person who is interviewing and ask what's the dress. If they say suit or formal, this is the attire. If they say office attire, මේ coat එක නැතුව tie එක දාලා අද්දිකට ඇඳලා යන එක. Right? Pants ගත්තොත් pants fit just above the hips. hip එක කියලා කියනවා අපි ඉනට උඩින් fit වෙන්න ඕන. dark leather belt එකක් හරි dark black කියන්නේ black belt එකක් හෝ dark leather belt පුට්ටු pressed කරලා වෙන්න ඕන. හොඳට මැදලා කරලා පොඩි නොවිච්ච ආකාරයෙන් තිබිය යුතුයි. එතකොට මෙතනදී සපත්තුව සහ බෙල්ට් එක අපි මැච් කරලා අඳින්න ඕනේ. ඒක කළු පාට සපත්තු නම් කළු පාට බෙල්ට් එකක් වෙන්න පුළුවන්. right? දුඹුරු පාට නම් ඒ පාටට මැච් වෙන ආකාරයෙන් අපි බෙල්ට් එක සහ සපත්තුව තීරණය කළ යුතුයි. කාන්තාවන්ගේ ගත්තොත් අපිට මේ ඕනෑම ආකාරයකින් අඳින්න පුළුවන්. හැබැයි මේ ආකාරයෙන්ම විය යුතු නැහැ. ඔබට ආයතනයේ අවශ්‍යතාවය මත සරිලන විදියට ඇඳුම් වෙනස් කරන්න පුළුවන්. right? කාන්තාවන්ට පුළුවන් solid white, solid light blue මේ වගේ අධික ඇඳුම් අඳින්න. යට තියෙන දේවලුත් අපි දැකලා තියෙන ආයතනවල අඳිනවා. ඒ ආයතනයකට ගැටලුවක් නැත්තම් ඇඳට ගැටලුවක් නැහැ. නමුත් professionalism ගැන කතා කරොත් අර උඩින් ඔබට පේන do කියන එක යටතේ තියෙන දේවල් තමයි අපි දැනගත යුත්තේ. interview එකකට special යනවා නම් professional dress එකකින් යා යුතුයි. right? Pants and skirts ගත්තොත් little or cleavage, right? Tailored pants, knee length skirt. අපි මෙතන උඩ අපි සමහර දැකලා තියෙනවා. එකකින් අපහසුතාවයටපත් වෙන. ඒ විදිහට අපි ඇඳිය යුත්තේ නැහැ. right? skirt too short. මොකද too short skirt එකක් ඇඳගත්තොත් වෙන්නේ ඉන්ටර්විව් එකට ගිය වෙලේ ඉඳන් කතා කරනවට අමතරව ඔයාට සිද්ධ වෙනවා skirt එක දික් කර කර ඉන්න. right? කකුල් දෙක වහගෙන ඉන්න සිද්ධ වෙනවා. මොකද අනවශ්‍ය ස්ථාන පෙනීමට ලක් වෙන ඉඳි ඒ දේවල් වලට ලක් වෙන්න ඕනේ නැහැ. ඔබ බොහොම පහසු ආකාරයෙන් සුදුසු ඇඳුමක් අඳන් ගියා නම් that's ideal. right? shoes ගන්නකොට හැම වෙලේම බලන්න heel එකක් වෙන්න පුළුවන්, heels නැතුව යන්න පුළුවන්. heel එකක් දානවා නම් ඒක heel එක comfortable වෙන්න ඕනේ. මොකද සමහරව ඉන්නවා heels ලොකුවට දාගෙන ගිහිල්ලා interview panel එක ඉස්සරහ ඇදගෙන වැටෙන කට්ටිය. so එතකොට එතනින්ම සමහරලාට job එක නැති වෙන්න පුළුවන්. so make sure that you understand. party එකකට යනවා නම් party heel එකක් use කරන්න. ඔබ රස්සාවකට යනවා නම් රස්සාවට අදාළ shoe එකක් use කරන්න. heels නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. heel එක කොට වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. ඔබ ලස්සනට ඇඳලා තියෙනවා නම් ඔබ හරියාකාරයට කලර්ස් මැච් කරලා ඇඳලා තියෙනවා නම් එච්චරයි අවශ්‍ය. මොකද ඔයාලට ජොබ් එක හීල් එක මත තීරණය වෙන්නේ නැහැ බොහෝ තැන්වල. right? මේ ආකාරයට අපිට පුළුවන් අපේ ඇඳුම තීරණය කරගන්න. right? business casual කියලා ගත්තොත් අපිට මේ ආකාරයෙන් casual dress එක තීරණය කරන්න පුළුවන්. මම මේක වැඩිපුර කතා කරන්නේ නැහැ. මම ඔයගොල්ලන්ගේ මේ තුල අරන් යන්න. bottom down කියන short sleeve bottom down, lightly patterned bottom down, casual blazer, sweater මේ casual ඕගලන්ට අඳින්න පුළුවන් දේවල්. business casual කියලා කියන්නේ මම අර කලින් කිව්වා වගේ අත් දෙක නමලා t-shirt එකක් ඇඳලා උනත් වෙන්න පුළුවන්. හැබැයි යට කරලා. right? that is business casual without a tie. ඔයා අඳින ඕනෑම එකක් business casual කියලා අපි යොදා ගන්නවා. right? ladies ලට මේ විදිහට යන්න පුළුවන්.
Okay, I hope it's clear to you all. I think Iresha Vijayavardhana, you got what is required. Ladies' dresses. Did you get it? Yes, sir. All right. If you need any question, if you need any support beyond that, please do call me at any time. I'm ready to support you. No problem at all. So let's move on to the lesson again. So we were discussing about maintaining the style. Next is power talking. කතාව අපි කොයි ආකාරයෙන්ද සකස් කරගත යුත්තේ කියන එක. Right? When you're trying to introduce yourself, how are you going to do that? You are given a name and you have a surname. Now my first name, I have two given names. First name is Nuwan, second name is Taranga, and the surname is Rajapaksha. මට වගේම ඕගොල්ලන්ටත් දීපු නම් දෙකකුයි සමහර දීපු right නම් ගොඩාක් දීලා තියෙනවා. දීපු නම් දෙකකුයි surname දෙකකුයි ඇති. එතකොට when you are trying to introduce yourself, what is your name? If I say Nuwan Taranga, මදි. පංච එකක් නෑ. If I say Nuwan Rajapaksha, මේ දවස්වල තියෙන සිනාරිය එකත් එක්ක right? Rajapaksha. And I don't know how you all take it. But when you say Nuwan Rajapaksha, Sadun Pereira, Amal Vijayaratna, right? Right. Shiranta Heenkanda, right? Damayanti Bamunusingha. එහෙම කිව්වහම ඒකේ තියෙන ඩෙප්ත් එක සහ ඒක අහපුවාම අපිව එකපාරට පොඩ්ඩක් සලිත වෙනවා. Right? Okay, our presenter today is going to be Nuwan Rajapaksha. එහෙම නැතුව our presenter today is going to be Nuwan Taranga. මදි. එන්නේ නැහැ. So, when you are introducing your name, right, make sure that you come up with your given name and your surname. For an example, let's say that your name for a lady, Nimanti Dilhara Gunaratna, is the name. Now this lady is always using Dilhara Gunaratna. That's okay. If you're not using Nimanti Gunaratna, Dilhara Gunaratna is the word that is the name that you're using, fine. But you can't say I'm Nimanti Dilhara. Doesn't add any value. Nimanti Gunaratna or Dilhara Gunaratna. Sadun Nimanta Pereira. Sadun Pereira or Nimanta Pereira. That's how you introduce your name, right? Important. Then when you're trying to introduce anything that you do, right, it's absolutely important for you to know why you are doing it. ඔබගේ profession එක ඔබගේ අපි හිතමු ඔබ කරන දේ ගැන කතා කරනවා නම් මම මානව සම්පත් උපදේශක කෙනෙක් කියලා කියන එක ඕකේ. හැබැයි කවුරු හරි ඇහුවොත් ඔබ මොනවාද ඒකේ කරන්න කියලා. එතකොට මං ගාව අයිඩියා එකක් තියෙනවා ඇයි මම මේ profession එක කරන්නේ? මම මොනවාද මේක ඇතුලේ කරන්නේ? Right? What you are doing is important, but why you are doing? දැන් මම ඔයගලන්ට කිව්වොත් right මම මානව සම්පත් උපදේශක කෙනෙක් මම මිනිස්සුන්ගේ කතා කිරීමේ හැකියාව පෞද්ගලික සංවර්ධනය ওই වගේ දේවල් කරනවා. එහෙම නැතුව මට කියන්න පුළුවන් වුණොත් අපි මේ රටේ ඉන්න ජනතාවගේ කොන්ෆිඩන්ස් එක ඔවුන්ගේ පෞරුෂත්වය රටේ දියුණුව වෙනුවෙන් වෙනස් කරන ක්‍රියාදාමයක යෙදලා සිටිනවා. right? මම මානව සම්පත් උපදේශක කෙනෙක් වෙලා තියෙන්නේ අන්න ඒ විදිහට කියලා කිව්වොත් එහෙම මේකේ බර වැඩි සහ ඒකේ අර්ථයක් තියෙනවා. ඉතින් ඔබ දැනගත යුතුයි ඔබ කරන දේ අර්ථය. ඇයි ඔබ මේ අධ්‍යාපනය ලබා ගත්තේ? ඔබ law graduate කෙනෙක් නැත්නම් ඔබ art graduate කෙනෙක්, ඔබ engineering graduate කෙනෙක්, ඔබ management graduate කෙනෙක් වුණේ ඇයි? කියන එක ඔබෙන් අහලා බලන්න. ඒක මට තිබ්බේ එච්චරයි ඒක හින්දා මං ගියාද කියන එක තීරණය වෙන්නේ නැහැ දැන්. Because you are at the final year. Right? You have found something, you got something, now you got to love it. If you don't love it, you might need to get out of it. ඔබ මේකට ආදරේ මම ආදරේ කරේ නැහැ IT වලට. මම ආදරේ කරේ නැහැ software engineering වලට. මම ආදරේ කරේ මිනිස්සුන්ට කතා කරන්න. මම ආදරේ කරේ මිනිස්සුන්ව මානව සම්පත දියුණු කරන්න. මිනිස්සුත් එක්ක ඉන්න. මිනිස්සුන්ගේ හැකියාවන් වර්ධනය කරන්න. මම ඒකින්ද ඒ පැත්තට පැන්නා. Right? If I kept on worrying about මම මේ ඩිග්‍රී එකක් කරා මට වැඩක් නැහැ මේකෙන් හරි අමාරුයි. එහෙම කර කර හිටියනම් මම අදත් එහෙම ඉදී. මම අදත් අකමැත්තෙන් IT කම්පැනි එකක වැඩ කර කර ඉදී. Right? You have to decide. හැබැයි ඒකට ඔයා දැනගන්න ඕනේ ඇයි මම මේක කරන්නේ කියලා. ඇයි මේ এডুকেෂන් එක? right? ඇයි මම මේක ලබා ගන්නේ?
ඇයි මගේ goals දැන් ඕගොල්ලෝ goals set කරා නම් ජීවිතේ ඇයි මේ goals මොකටද මේ කියන idea එක ඔයාලට තියෙන්න ඕනේ. මොකද ඒ idea එක තිබ්බොත් අපේ සාමාන්‍යයෙන් ජීවිතේ ගත්තොත් අපි ඕනෑම දෙයක් අතාරිලා දානවා අමාරු වුණාම. ඒ අතෑරලා දාන්න මොහොතකට කලින් ඔයාට මතක් වෙනවා නම් මම මේක පටන් ගත්තේ මෙන්න මේකට කියලා you will think twice before you quit. It says before you quit remember why you started. Before you quit remember why you started. ඔබ අතහැර දැමීමට පෙර හිතන්න ඇයි ඔබ පටන් ගත්තේ කියන එක. මේක ඕනෑම දෙයකට විවාහ ජීවිතයට රස්සාවට කරන්න කැමති දේවල් වලට හැම එකටම ඔබට මේ ප්‍රශ්නේ අන්තිමට අතහැරලා දාන්න අන්තිමට අහන්න පුළුවන් නම් ඔබ තවදුරටත් ඒ තුල සිද්ධ වෙයි. සිටි. right? හැබැයි එක මොහොතක් එනවා කවදා හරි දවසක මේ ඔක්කොම අපිට අතහැරලා දාලා යන්න වෙනවා. අපි අතාරින් මේවා. right? අපි දැනටත් අතහැරමින් යනවා වෙන්න පුළුවන්. right? එතකොට ඇයි මං අතාරින්නේ කියන එකත් අවබෝධය තියාගන්න එක වැදගත්. right? And then why your strengths? මම develop දැන් මගේ skills තමයි මගේ strengths තමයි speaking to people, influencing people, right? And doing presentations, grooming people to speak English. Those are my strengths. Teaching is one of my strengths, right? Why? Because that's what I like, right? Why? That's what gets me the money to live. That's what gets me an income, right? If I don't talk, I don't get money to run my family. I'm 30 years old. I have 2 kids and a wife. I have to run that family, right? So if I don't have those strengths, right, I'm working for a company. You never know when you will lose the job, given the current condition. I'm working for apparel industry that gives me an earning. But today, if I lose that earning, I'm not worried because I have developed my other skills to support me to find what I want, right? So money is not everything, right? But money matters when you want everything, right? Money is not your life, but sometimes your life is decided by money. So whatever you do should be able to monetize. ඔබ චිත්‍රයක් ඇන්දත් ඔබ නිර්මාණයක් කරත් ඒ තුල ඔබ ආසාවෙන් තමයි ඉන්නේ. හැබැයි එහි වටිනාකම එළියට දැමීමේ හැකියාවක් ඔබ තුල තිබිය යුතුයි. එහෙම නැති වුණොත් අපිටත් සිද්ධ වෙන්නේ රජයෙන් යමක් දෙනකම් බලාගෙන ඉන්න. Right? Unfortunately, our governments can't do that because we are third world countries. We are not economically fit enough to, support people to that level. Rich countries might be doing it. ඒගොල්ලන්ට කර හැකි කාලයක් තියෙනවා. මොකද මුදල් සංචිත ඉවර වුණාට පස්සේ මේ මිනිස්සුන්ට එතනින් එහාට හැමදේම නිකන් දෙන්න බැරුව යනවා. මේ පැන්ඩමික් එක අපි හිතමු අවුරුදු 10ක් කන්ටිනියු වුණා කියලා USA, all those big countries might also fall down, right? So you need to build yourself. No one will, come and give you anything. If you are waiting like that, sorry, you will not get it, right? That's absolutely important. Right, there's a question. For this, I can say, I will send you a message because I think it's not nice to talk about it. I mean, she wants to know, someone wants to know how to tell her name. Now, most of you might be having this. Now, if you take these names like Lokuge Dinesh Chandimal, the Chandimal use karane Dinesh Chandimal kila. Dinesh Lokuge kila use karan nahi. Habe Gamini Lokuge use karna Gamini Lokuge kila. You can decide. එතකොට දැන් අපි මෙහෙම නමක් ගත්තොත් so her surname has a part of Ranjit, right? Exactly. Hettiya Goda. You can have your first name and then Hettiya Goda at the end. That's okay. You can decide it. For the previous one as well, I'm telling, you have Ranjit. You can use the first name or the second name and with Ranjit. That's okay. Right? I think if it's all right, I will tell your name. Madara, is it all right if I tell it? So you can use basically Madara Ranjit.
if you want. Or Madara Hevage. You can decide it. Right? ඒක අපි කතාවට පමණයි යොදාගන්නේ. ඔබගේ ලියකියවිලි ඩොකියුමන්ටේෂන් වලට ඔබ යොදාගන්නේ තියෙන නම. නමුත් ඔබ ඔබව හඳුන්වා දෙනකොට ඔබට පුළුවන් මදාරා හේවගේ. නැත්නම් අපි ගත්තොත් අප්සරා හෙට්ටිය ගොඩ. ගොඩගේ, right? හෙට්ටිය ගොඩ කියලා අපිට යොදාගන්න පුළුවන්. That's all right. Not a problem. Okay. Sorry if I made you publicly humiliated. I don't think so. It's just your name, right? Right. Then අපි ඊළඟට දැනගත යුතු දෙයක් තමයි මම මේ ටික ඉක්මනට කියන්නම් because the time that is available is also getting lesser. We're reaching towards the end. අපි කතන්දර කියන්න පුළුවන් පුද්ගලයෝ බවට පත් වෙන්න ඕනේ. Right? ඉන්ඩස්ට්‍රි එකේ ගත්තොත් ගොඩාක් දුරට කතන්දර කියන මිනිස්සු තමයි ඉදිරියට යන්නේ. Unfortunately. කතා කරන්න පුළුවන් මිනිස්සු තමයි ඉදිරියට යන්නේ. Right? There are a few questions coming in. Right, okay. කතා කරන්න පුළුවන් මිනිස්සු තමයි ඉස්සරහට යන්නේ. How much powerful you are, if you are not being able to talk about it, your growth is at a risk. So you need to develop your talk. When you are developing your speaking, you need to be a better storyteller. ඔබට කතන්දරයක් ආකාරයෙන් කියන්න පුළුවන් වෙන්න ඕනේ කියන දේවල්. නැත්නම් for an example, if I take so I'm talking about it. How to tell a story effectively. You need to have a narration. You need to have a dialogue. You need to have a narration. එහෙම කියන්න පුළුවන්. And this can also be said in this way. If you want to tell a story effectively, you should have a narration, dialogue, and a narration. Now, let me put it to you this way. One day when I was coming home after 2 weeks, I saw my wife holding our little princess. And when I get closer, she was a little unusual. When I stretched my arms, she did not come onto my arms. And she started crying, and I asked from my wife, why? And then she said, I don't know. And I was so much worried. And that night I didn't sleep, right? And here, narration. What is narration? Katandare kiyano. I was away from 2 weeks and I came home. My wife was holding my little baby in front of the door. So I was so happy. When I went there, I stretched my arms, but the little one didn't come. Narration. And then just because she didn't come onto my arms, I asked from my wife, why? Dialogue. And she said, narration. I don't know. Right? කතාවක අපි හැම වෙලෙම කතන්දරයක් කියනවා නම් ඒක අපි කතාව කියන්න ඕනේ. ඒත් එක මේක ඇතුලේ ඩයලොග් එකකුත් තියෙන්න ඕනේ. එතකොට තමයි ඒක කතන්දරයක් විදිහට ලස්සනට එළියට එන්නේ. Right? So this is something that you can learn. Right? I want you all to learn about storytelling. This is not the time to learn it full, but find it. Watch it. Now, if you are an artist, right? If you are a singer, if you are someone who is trying to become a person in the art industry, the way you talk about it decides your move. If you are a lawyer, the way you present the case, the way you challenge decides the victory, and your victory will decide your business. Right? So that's important. Right. So when you're trying to structure, why is it important for you to have a structure? අපිට නිකන් කතාවක් කරනකොට ඇයි ස්ට්‍රක්චර් එකක් තියෙන්න ඕනේ? අපි ඉන්ටර්විව් එකකට යනකොට ඇයි අපි ස්ට්‍රක්චර් වෙලා යන්න ඕනේ? අපි සකස් වී යන්න ඕනේ. එතකොට ඔබ කියන දේවල් පැහැදිලි. ඔබගේ නම ඇහුවාම ඔබ නම තමයි කියන්නේ. ඔබ කරන්නේ මොනවද කියලා ඇහුවාම ඔබ කියන්නේ ඔබ මොනවද කරන්නේ කියලා. දැන් අපි ලෑස්ති වෙලා ගියේ නැත්නම් ඔබගේ නම ඇහුවාම ඔබ වයස කියයි සමහරලාට. ඇයි එතන you are so excited. ඔබ කරන්නේ මොනවද කරලා කිව්වහම ඔබ කරන්න බලාපොරොත්තු වෙන දේවල් ඔබ කියයි. ඔබට හොඳ ස්ට්‍රක්චර් එකක්. So if you have a proper structure, it's easier for others to understand. ඔබ කතාවක් පවත්වන කොටත් එච්චරයි. Right? දැන් මම මේ කතා කරන දේවල් ඔයාලට තේරුන්නේ නැත්නම් ඒ කියන්නේ මම හරි ස්ට්‍රක්චර් එකකින් නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. පහසුයි මතක තියාගන්න. ඔබ කියන දෙයට වැලියු එකක් තියෙනවා. අනිත් මිනිස්සු ලෑස්ති එක පිළිගන්න.
right? හරි structure එකකට අපි යනවා. ඒක හරිම විනෝදයි. right? නැතුව මේ දාඩි නිකන් උඩ බලාගෙන stress එක යන දෙයක් නෙමෙයි. right? So if you are trying to do a speech or a presentation somewhere, there are many ways that you can start. අපි සාමාන්‍ය පටන් ගන්න විදිහක් තමයි in a formal way, right? The formal way of starting when we are doing a speech or something. I'm not saying that this is bad. That's all right. Please bear with me for saying this, but you need to do something different. ඔබ දැකලා ඇති අපේ රාජ්‍ය අංශයේ කතාවල් අපි මොනද දැනක. අපි පටන් ගන්නවා අපි ගත්තොත් ගරුතර මහා සංඝරත්නයෙන්ද අපි ගත්තොත් අපේ ජනාධිපති ශ්‍රී ලංකා සමාජවාදී අපි ගත්තොත් ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගරු ජනාධිපති මොහොම කියලා අපි ඔක්කොම ටික ඒගොල්ලන් ඉන්න කට්ටිය ඔක්කොම කියන්න යනවා කතාවේ ටයිම් එකකින් භාගයක් විතර. ඒක කතාවේ වැලියු එක ගිහිල්ලා. right? පුළුවන් ෂෝට්ම විදිහට පටන් ගන්න. right? මේක පටන් ගන්නකොට හොඳම දේ තමයි ඔබ ගිහිල්ලා question එකක් අහන්න. How many of you know about personal development? My dear dean, lecturers, and my dear friends, today we are going to talk about how to develop ourselves personally. Right? So mama පටන් ගත්තොත් අද විදියට වැරදි සමහරවල්ලා. I said good morning to all of you, and then I said thank you very much for the introduction which was given to me. මට හොඳ ප්‍රවේශයක් ලබා දුන්නා අපේ. That's all right. ඒක වෙනස් විදියක්. අර good morning කියප එක තමයි පොඩි ප්‍රශ්නයක් තිබ්බේ. එහෙම නැතුව I could have started with a question. How many of you are ready to, stay till the end of the program today? You see, I think we started around 375 and it has got reduced to 242. Good number, right? When I did one program at Sabaragama University, when your lecturer was studying there, I hope it's all right to mention it here. We were expecting about 500 and we got only 100. And on the second day, we got only 50. Third day, we got a good number because we told them and they wrote some numbers. Right? But this is a good number. So you can start with a statement. You can start with a quotation. Mahatma Gandhi said, be the change that you want to be in the world. Right? You can start with a question. You can display a prop. What is this? You can start with that. Right? So likewise, you can have different ways to start. When you move for an interview, how are you going to start? You can basically say good morning or good evening when you're entering to the room, not after you sitting down. You enter, say good morning, shake hands, sit down, and let them ask the questions, because at an interview, you are not the one who is going to ask questions. They will ask questions. And when they ask a question and when you are trying to answer that, you can always use any of these. They might say, tell us something about yourself. Right? Tell us something about yourself. You can ask, to tell me about myself, I want to tell a story. You can start like that. Or you can say, I am an energetic, trustworthy, and a selfless individual. You're not just going to say, I'm Nuwan Rajapaksha, I studied at Ananda College, then I got graduated, I hold my MBA, I studied here and I work for this company. No, that is there in your CV. If someone asks you, tell us something about yourself. ඔබ ගැන යමක් කියන්න කිව්වොත් ඔබ CV එකේ තියෙන දේවල් නෙමෙයි කතා කළ යුත්තේ. ඔබ කතා කළ යුත්තේ ඔබ ගැන. අන්න එතනයි මම කිව්වේ අර SWOT එක හදලා තියාගන්න කියලා. ඔබ ගැන කතා කරන්න කිව්වහම ඔබ කතා කළ යුත්තේ ඔබගේ strengths, ඔබ මොනවා හරි opportunities කොහොමද use කරන්නේ? ඔයාගේ තියෙන weaknesses වලින් ගැලවෙන්න, right? You are basically speaking about your strengths there, not your name and what you have done, your degree program. ඒ ටික ඔක්කොම බලලා තමයි ඔයාට ඉන්ටර්වියු එකට එන්න කියලා තියෙන්නේ. හැබැයි එතන ගිහිල්ලා ඒ ටයිම් එක නම් ගන්නෙ අර අවශ්‍ය දෙයට ඔබ උත්තර දෙන්නේ නැහැ. So keep in your mind when someone asks to tell, ඕක අහන්න පුළුවන් ක්‍රම දෙකක්. Tell us something about yourself. Define yourself. කොහොමද අහනවා? Right? Recently, I went for an interview with a CEO of a multinational company. He asked a question, define yourself. මම ටිකක් උඩ බිම් බැලුවා මොකද්ද මේ කියන්නේ? මොකද මෙච්චර කාලෙ මගෙන් අහලා තින්නේ tell us something about yourself. Just because I knew a little bit of English, I could,
catch up that, right? So remember that. How not to start a speech. I am sorry. Mantika kada parakuna. I'm sorry because I'm not properly dressed. Or you say good morning, good evening. Those are traditional ways. Don't do that. Joke or a statement that doesn't fit. We are talking about professional development, and I'm trying to talk about economic development. Doesn't match, right? A dull movement, නිකන් බය වෙලා වගේ හොඳට hina වෙලා, right? You should show that you are enthusiastic. That's how you move forward, right? When you're going for an interview, because you guys are going to get into the industry, I'm telling, dress properly, structure your speech, how we are going to speak at the interview. And when you go there, smile. Look at person's eyes. ඒ මිනිසුන්ගේ ඇස් දිහා බලලා hina වෙන්න. ඒකට වාට කරන්න කොහොමද අපි ඔබ හදාගන්නේ? ගෙදරදී ප්‍රැක්ටිස් කරන්න. ගෙදර ගිහිල්ලා යන්න අල්මාරිය what do you call කන්නඩි ඉස්සරහට ගිහිල්ලා practice it. I do that. When I'm going to work every day, I practice my speeches, right? Practice it. When you practice it, you know that you can do it. And you can replicate the same thing when you go for the interview. Interview panel එක ඉස්සරහින් මවා ගන්න. ගිහිල්ලා ඒගොල්ලන්ට කතා කරන විදිහට ඔබ ඔබගේ කතාව හදාගන්න. Right? එතකොට එහෙම 3 පාරක් 4 පාරක් 5 පාරක් 10 පාරක් 20 පාරක් කරලා ගියොත් ඔබ confident enough to face them, right? So in my case, mage job interview එක උනේ මල ගෙදරකදී. I told you that I was looking for a job, right? One day I attended one of my friends. He was working for that company as a manager. I was basically supporting him in speaking, but I was looking for a job. මම job එකක් හොයවා හිටියේ. එදා ඒ මල ගෙදරට ගිය වෙලේ මිනිස්සයා කිව්වා මචං wait for a bit. HR director will come. So I waited. And my interview happened at that funeral. So I had a chat with the HR director. I was just 25 then. I told them, okay, this is what I'm capable of. This is what I can do. If you think you have something. I didn't say like that. After the chat, he said, why don't you send me your CV? That's how I got the job, right? So I was prepared to speak at that time. So be prepared to speak. අර ස්ට්‍රක්චර් එකක් හදාගෙන තියාගන්න. මම මෙන්න මේ දේවල් තමයි කතා කරන්නේ. ඒ ටික නිතර ප්‍රැක්ටිස් කරන්න. එතකොට මල ගෙදරකදී මගුල් ගෙදරකදී සමහරලාට ඔයාට ෆුඩ් සිටි එකේදී වෙන්න පුළුවන් ජොබ් එක හම්බෙන්නේ වෙන කම්පැනි එකක ඩිරෙක්ටර් කෙනෙක් හම්බෙලා. Right? One of your acts might get you a job. It happens these days. Right? When you are in the queue, right? There's this director of another company comes. You give him the way. Okay, so you go ahead. That move can give you a job. එහෙම වෙනවා. Right? අතලොස්සක් හෝ වෙනවා. ඒක ඔබට ලැබිය හැකි. ඔබ ඒ වෙනුවෙන් හැම වෙලේම ලෑස්ති වී සිටින්න. Right. So ඔබ කතාවක් ප්‍රසන්ටේෂන් එකක් කරනකොට ඔබට හැම වෙලේම එකතු කරගත යුතු දේවල් ටිකක් තියෙනවා. මේ දේවල් ඔබ එකතු කරගෙන තියාගන්න. ඔබ කතා කරන ඒරියා එකේ ස්ටැටිස්ටික්ස්, දත්ත, ඒ සම්බන්ධ quotations එක එක මිනිස්සු කියලා තියෙන දේවල්. ඒකට අදාළ කතන්දර, stories, ඒකට අදාළ visual aids, ඒ කියන්නේ පින්තූර, props. ඔය දේවල් හැම වෙලේම යොදා ගන්න. ඔබ රස්සාවක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔබගේම ආයතනයක් පටන් ගන්න පුද්ගලයෙක් වෙන්න පුළුවන්. ඔබ ලෙක්චරර් කෙනෙක් වෙනවා වෙන්න පුළුවන්. ඔය කොහෙතෙන්ට ගියත් ඒ අදාළ දෙයට අවශ්‍ය වෙන ආකාරයට ඔබ ගාව ටූල් කිට් එකක් තිබිය යුතුයි. එතන ඔබ කතාවක් පවත්වනවා නම් ඒ කතාවට අදාළ ටූල් කිට් එකක් ඔබ හැමදාම සකස් කරගන්න. ඔබේ ජීවිතේ ඔබ ග්‍රැජුවේට් වුණාට පස්සේ ඔබ එතනින් ඉදිරියට යන්න ඉන්ටර්විව් එකේ සිට ඔබ කම්පැනි එකක මැනේජර් කෙනෙක්, ජෙනරල් මැනේජර් කෙනෙක්, ඩිරෙක්ටර් කෙනෙක් නැත්නම් ඔබගේම ආයතනයක් ඔබ පටන් ගත්තා. ඒ හැම තැනකදීම ඔබට කතා කරන්න සිද්ධ වෙනවා. ඒ කතා කරන එක මත තීරණය කරනවා ඔබගේ ඊළඟ ඩෙවලොප්මන්ට් එක, ඊළඟ ලෙවල් එකට යන එක. අන්න ඒ සඳහා ඔබ හැම වෙලේම මේ අවශ්‍ය දත්ත, අවශ්‍ය කතාවට අවශ්‍ය දේවල් ලෑස්ති කරලා තියාගන්න. It's always better to stay ready than getting ready. ඔබ සූදානම් ශරීරයේ වැදගත් සූදානම් වෙනවට වැඩිය. right? ඕනෑම දෙයක්කට කලින් සූදානම වැදගත් ඒ මොහොතේ සූදානම් වෙනවට වැඩිය. right? දැන් අද මට මේ පැය දෙකක කතාවක්. I think we have gone a little beyond. I hope it's all right if you can give me another 15 minutes. Is it fine? Yeah, sure, Mr. Don, it's fine. Yeah, you can take. Right.
So I got myself prepared for a 2-hour speech. I got the chance around 10:30. So I'm ready for it. If not, I won't be able to speak all these, right? And then you need to have a message all the time, right? So when you're doing a speech or a presentation or an interview, when you're facing something, when you're speaking something, message එකක් ඔළුවේ තියාගන්න, right? Presentation එකේ මොකද්ද මම කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක ඔයාගේ ඔළුවේ හැම වෙලෙම තිබිය යුතුයි. That's important. Power smelling. Keep yourself clean. This is very important, right? මේවා basic දේවල් මිනිස්සෙක් විදිහට අපි ගාව තිබිය යුතුයි. right? අපි දැකලා තියෙනවා මේක ඕනෑම කෙනෙක්ට පොදුයි. මම මිනිස්සෙක් විදිහට කතා කරන්නේ. අපි ස්වාමින් වහන්සේ කෙනෙක්ගේ සිට ලදරුවෙකු දක්වා අපි සාමාන්‍ය අපි ගත්තොත් පිරිසිදුකම කියන දේ අනිවාර්යයි. පිරිසිදුකම කියලා කියන්නේ මේ අපි කොණ්ඩේ එක ආකාරයට සකස් කරලා සෙන්ට් එකක් ගහගෙන ඉන්න එක නෙමෙයි. පිරිසිදුකම කියලා කියන්නේ අපේ ශරීරය කියන්නේ if you take it's a smelling thing, whether you like it or not, your breath, your sweat, it smells. ඉතින් අපි ක්ලීන් කරේ නැත්තම් මේ බොඩි එක අපේ දහඩිය ගඳ, අපේ කටින් පිට වෙන ගන්ධය තවත් පුද්ගලෙක් අපහසුතාවයට පත් කරනවා. ඔබ බ්‍රෑන්ඩ් එකක් ක්‍රියේට් කරනවා නම්, ඔබ ඉන්ටර්විව් එකකට යනවා නම්, ඔබගේ ක්ලීන්ලිනස් එක ඔබගේ නියපොත්තේ සිට කොණ්ඩේ දක්වා අපි බලනවා. රැවුල බලනවා. රැවුලක් තියෙනවා නම් මූණ බලනවා. අපි ක්ලීන්ද කියන එක. That's very important. අර හැමදේම වඩා මේ කියන දේවල් ටික ඔබ අනිවාර්යෙන් ඔබ දිහා බලන්න. ඔබගේ ඇඳුම ඔබ හොදන්න ඕනේ. These are very fundamental things, but we miss them. Especially during our times of our university, අපි එකම ඩෙනිම් අඳිනවා දවස් 5ම නේද? අපි එකම ටී-ෂර්ට් එක maybe all right, but people look at you in a different way, right? ඒකින්ද ඒක වැඩ පරිසරයට එනකොට ඒවා අපි admire කරන්නේ නැහැ, right? We have seen people do that, but those people are not recognized. Keep your dress clean, as I told you. ඇඳුම පිරිසිදුව තියාගන්න. Keep your environment clean. ඔබ වැඩ කරන පරිසරය හැම වෙලෙම පිරිසිදුව තියාගන්න. ඔබගේ කාමරය වෙන්න පුළුවන්, ඔබගේ වාහනය වෙන්න පුළුවන්, ඔබ ඉන්න තැන පිරිසිදුව තියාගන්න. Make your smell professional. If you are using a perfume, සමහරු perfume ගහන් එනවා මූණ ඉන්ටර්විව් එකට එනකොට අපිට ඉන්ටර්විව් කරගන්න බැරි තත්ත්වයට, right? So make sure that you use a professional perfume. Find it not too smelling, not less smelling, but it should make sure that you have a decent one. A decent කියන්නේ ඔබටත් ගැටලුවක් නොවන, තව කෙනෙක්ටත් ගැටලුවක් නොවන scent එකක්, perfume එකක් use කරන්න පුළුවන් if you are using, right? එහෙම කරන්නේ නැත්නම්, ඔබ perfume use කරන්නේ නැත්නම් ඒක හොඳයි. හැබැයි ඒකට ඔබට සිද්ධ වෙනවා ඔබගේ ආහාර පාලනය කරන්න, ඔබ ගන්න ආහාර, right? Now I have tried this meditation method of Kundalini. It's a yoga meditation you will have heard of. If you are doing it right, you can't eat anything. You can't eat processed food. You can't eat cooked food. You can't consume milk. You are only going to consume fresh vegetables, fresh food, raw, amuing. I tried it for 3 days. It gave me a lot of results. ඔබට ඒක කරන්න පුළුවන්, හැබැයි with guidance, please. ශරීරයේ ගන්ධය කියන එක ඇත්තටම නැති වෙලා යනවා. මොකද අපි කන්නේ අර සකසන ලද ආහාර නෙමෙයි. raw. අන්න ඒ විදිහට ජීවත් වෙන්න පුළුවන් කෙනෙක්ට සමහරලාට that's okay, but given the conditions of these countries, you might have to use a deodorant, you might have to use a perfume, but make it professional, right? Power movements ගත්තොත් how you walk, ඔබ ඇවිදින ආකාරය professional. පැත්තකට ඇලවිලාද යන්නේ නැත්නම් ඔහේ අත් දෙක විසි කර කරද යන්නේ, මේ හැම දෙයක්ම බලා තීරණය කරන ඔබගේ ජොබ් එකට. සමහර කම්පනීස් වල ඉන්ටර්විව් එක පටන් ගන්නෙ ඔබ ආයතනයට එන තැන ඉඳන්. මොකද කැමරාස් හයි කරලා තියෙනවා, ඉන්ටර්විව් පැනල් එක බලාගෙන ඉන්න ඔබ කොහොමද
එතන ඉන්න සිකියුරිටි ඔෆිසර් එක්ක කතා කරන්න. ඔබ කොහොමද ඇතුළට ඇවිදන්නේ? ඔබ කොහොමද ඉඳගෙන ඉන්නේ? ඔබ කොහොමද ඉඳගෙන ඉන්න අවස්ථාව තුළ ඉන්නේ? ඔය හැම දෙයක්ම බලනවා සමහරලාට. So your walk matters. Whom you associate, this is absolutely important, whether you like it or not, my friends. I'm telling you, the people you associate creates a huge difference in your life. ඔබ ජීවිතයේ ඇසුරු කරන පුද්ගලයන් ඔබගේ ජීවිතය වෙනස් කරනවා. මගේ පාසල් කාලය තුල මම ඇසුරු කරපු පුද්ගලයන් නිසා මට ලැබිච්ච දේවලුත් තියෙනවා, නොලැබිච්ච දේවලුත් තියෙනවා. හැබැයි මම එතනින් තීරණයක් ගත්තා මගේ ජීවිතේ එතනින් එහාට මම ඇසුරු කරන්නේ මට ජීවිතයට වැඩදායි පුද්ගලයන් පමණයි. ඇසුරු කරනවා කියන්නේ අපි නිතර ගැටෙනවා. අනිත් මිනිස්සු එක්ක ජීවත් වෙනවා. උන්ට උදව් කරනවා. හැබැයි මගේ ළඟට ගන්නේ මගේ තියුණුව වෙනුවෙන් මම තීරණය කරපු පුද්ගලයෝ පමණයි ළඟින් තියාගන්නේ. අනිත් මිනිස්සුන් අතහැරලා දාන්න සිද්ධ වෙනවා. Right? ඒක it's your call. How you behave. ඔබ කොයි විදිහටද behave වෙන්නේ? ඔබ කොහොමද තැනකට ගිහිල්ලා හැසිරෙන්නේ? Right? මේ දේවල් හැම දෙයක්ම වැදගත් වෙනවා. මෙතනදී මම කියන්න හදන්නේ අපිට ඕන විදිහට හැසිරෙන්න බෑ ලෝකේ හැමතැනම. එහෙම අපි හිතාගෙන කරන්න ගියොත් අපිව ඉක්මනට එතනින් පස්සට යනවා. හැබැයි එහෙම කියලා අපි අපිව නැති කරගත යුත්තේ නැහැ. ඔබ ආයතනයක වැඩ කරනවා නම් ඒ ආයතනයේ සරිලන ආකාරයෙන් ඔබ කටයුතු කළ යුතුයි. එහිදී ආයතනය විසින් ඔබට ලබා දෙනවා යම් කිසි දෙයක් කරන්න කියලා ඔබ ඒ දේ නිවැරදිව හරි විදිහට කරලා තියෙනවා නම් කෙනෙක් ඔබට එතනින් එහාට චැලෙන්ජ් කරනවා නම් ඔබට පුළුවන් එතනින් ඉවත් වෙන්න. හැබැයි ඔබ යම් කිසි දෙයක් කරන්නේ නැතුව ඒක නොකිරීමට හේතු කියා ඉන්නවා නම් ඒක ඔබගේ ප්‍රශ්නයක්. right? ඔබ යම් කිසි දෙයක් කරලා ඊටත් වඩා දේවල් කරලා ඔබට තර්ජනය කරන එක ආයතනයේ ප්‍රශ්නයක්. හැම වෙලේම මේ විදිහට සිතලා බලන්න. හැබැයි අපි හිතන්නේ අපි වැඩ කරලත් නැහැ. අපි මුකුත් කරලත් නැහැ. හැබැයි අපි හැම වෙලේම මේක ආයතනයේ ප්‍රශ්නයක් විදිහට දකින්නේ. මට සල්ලි ගෙවන්නේ, මට මුදල් ගෙවන්නේ නැහැ, මාව ප්‍රොමෝට් කරන්නේ නැහැ. ඒක බලන්න ඔබ ඔබගෙන් කළ යුතු දේවල් කරලාද කියලා. right? ආයතනවල හැමතැනම අපි ওই විදිහට හිතනවා නම් අපේ riots, picketing අරව මේ ඔක්කොම නැති වෙන්න පුළුවන්. Right? In my organization that I'm working, we don't have unions. We only have employee representative board, and they are solving problems of people. Right? So if you are going for an organization, try to be a professional person who is not going into these, unions. I don't know. It's all right to talk about it, but I'm speaking the truth. The people who are in unions will not get anything, right? But the top people will get it. So don't be catch off them. Get your work done. You are going to live this life and you are going to die one day. And when you're dying, if you feel I haven't done anything, aparadha ජීවිතේ. ඉතින් ජීවිතේ ඔබ අනිත් අයගේ දේවල් බලාපොරොත්තු වෙන්නට වැඩිය තමුන්ව ඩෙවලොප් කරගෙන ඉස්සරහට යන්න. Right. Then we can move on to the power touch. Be a sincere person. Suhada පුද්ගලයෙක් බවට පත් විය යුතුයි. Be a memorable person. හැම වෙලේම මතක හිටින පුද්ගලයෙක් බවට පත් වෙන්න. Be an artist. Right? සොඳුරු පුද්ගලයෙක් බවට පත් වෙන්න, නිර්මාණකරුවෙක් වෙන්න. වෙනසක් කළ හැකි පුද්ගලයෙක් බවට පත් වෙන්න. හැම දෙයකටම වැඩිය විශ්වාසවන්ත පුද්ගලයෙක් බවට පත් වෙන්න. Right? ඉතින් ඔය ටික තමයි අපිට ඇත්තටම කතා කරන්න ඕනේ උනේ පුද්ගලයෙක් විදියට ඔයාව දියුණු කර ගැනීමේදී. right? පුද්ගලයෙක් විදියට ඔයාව කොහොමද දියුණු කරගන්න ඕනේ කියන එක මෙන්න මේ කියපු කාරණා මත තීරණය වෙනවා. මේ විදියට ඔයාට පුළුවන් නම් ඩෙවලොප් කරගන්න. දැන් ඕගොල්ලෝ අපි මුලින්ම කතා කරා ඔබට අවශ්‍ය දේ. ඒ වෙනුවෙන් අපිට පුළුවන් දවස් 14ක ප්ලෑන් එකක් හදාගන්න. right? මම දවස් 14 ප්ලෑන් එක ආයෙ පොඩ්ඩක් කිව්වොත් ප්‍රශ්නයක් අහලා තිබ්බ හින්දා කොළ 14ක් ගන්න. ඒක මේ අවුරුදු දෙකේ සිට එහාට මධ්‍යකාලීන, කෙටිකාලීන, මධ්‍යකාලීන සහ දිගුකාලීන, short term, medium term, long term විදිහට බෙදා ගන්න. පළවෙනි දවසේ කොලේ ගන්න. short term ඔයාලට මොනවද කරන්න ඕන කියන එක එකින් එක ලියන්න. මට ෆෝන් එකක් ගන්න ඕනේ, මට කාර් එකක් ගන්න ඕනේ, මට ගෙයක් හදන්න ඕනේ. ඒ ඉක්මනට කරගන්න. නැත්නම් අපි ඉක්මනට ගත්තොත් ඔයාලගේ පැත්තෙන් බැලුවොත් මට හොඳ ජොබ් එකක් හොයාගන්න ඕනේ, මට මුලින්ම හොඳ ගෑනු ළමෙක් හොයාගන්න ඕනේ, පිරිමි ළමෙක් හොයාගන්න ඕනේ. right? මට මේ ඊළඟ MSc එකට යන්න ඕනේ. short term ටික ලියන්න. ඊළඟට medium term තව අවුරුදු 2කින් මොනවද කරන්නේ? තව අවුරුදු 5කින් long term ඒ ටික ලියන්න. එකින් එක. එතකොට එකකට 10ක් 15ක් එයි.
right හිතනකන් ලියන්න හැබැයි කොයි වෙලේවත් හිතන්න එපා මේක කරන්න බෑ කියලා මට ජොබ් එකක් හොයාගන්න බෑ මේක හරියන්නේ නැහැ කිය කිය හිටියොත් ඔයාට ලියන්න වෙන්නේ මට ජොබ් එකක් ඕන ටක් ගාලා ලියන්න ඊළඟට මොකක්ද ඕනේ මට කාර් එකක් ඕන එකක් ලියන්න පුළුවන් ද බැයිද කියන එක පස්සේ හිතන්න පුළුවන් දෙවෙනි දවසට යනකොට පළවෙනි දවසේ කොලේ පැත්තකින් තියලා ආයෙ මුලින් ඉඳන් ලියන්න එතකොට ඔයා කලින් දවසේ ලියපු ඒවාත් ලියවෙයි එතනදිත් හිතන්නේ මම මේක කලින් දවසේ ලිව්වා ඒකින්ද ආයෙ ලියන්න ඕනේ නැහැ එන එක ලියන්න කොහොම දවස් 14ක් කරන්න කරාට පස්සේ අන්තිම දවසේ ඔය කොළ ටික ඔක්කොම අරගෙන බලන්න ෂෝට් ටර්ම් මොනවාද ලියලා තියෙන්නේ. මේකෙත් සමහරලාට එකම දේ නැවත නැවත ලියවිලා ඇති. ඒ අනවශ්‍ය දේවල් කපලා අවශ්‍ය ටික ගන්න. මීඩියම් ටර්ම් උත් ඒ විදිහට ඇති. ලොං ටර්ම් උත් ඒ විදිහට ඇති. රයිට්? ඊට පස්සේ ඔය ටික අරගෙන ෂෝට් ටර්ම් ටික වෙනම කොලයකට ගන්න. ඒ ටික ලියන්න. ෂෝට් ටර්ම් ටික. ලොං ටර්ම් මීඩියම් ටර්ම් ටික ඔබට පේන තැනකින් තියාගන්න. ලොං ටර්ම් මීඩියම් ටර්ම් ටික ඔයාලට විතර හම්බ වෙන තැනක තියාගන්න. ඒ ටික ලියන්න. රයිට්? ඔයා වැඩ කරන මේසෙ වෙන්න පුළුවන්. ෆෝන් එකේ වෙන්න පුළුවන්. ලොං ටර්ම් ටික චිත්‍ර ආකාරයෙන් ඇඳලා මම මේ ටික කිව්වේ නැහැ කලින්. චිත්‍රයක් විදිහට ඇඳලා ඔබ නැගිටිනකොට සහ ඔබ වැඩ කරන තැනක ගහලා තියාගන්න. මීඩියම් ටර්ම් ටික වාගේ අතේ හැම වෙලෙම තියෙනවා. ලොං ටර්ම් ටික වාගේ බිත්තිය කොහේ හරි ගහලා තියෙනවා. පේන්න. ෂෝට් ටර්ම් ටික වෙනම කොලයකට අරන් ඒ ටික හොඳට බලලා ඔලුවට දාගෙන ඒක කොලේ වහලා සීල් කරන්න පුළුවන් නම් ලියුම් කවර් එක දාන්න. කොහේ හරි අල්මාරියක තියලා තියන්න. ඒක බලන්නේ ආය අවුරුද්දකින්. ඔයා හොඳට බලන්න ඒ ගත්ත ටික හැමදාම ඊට පස්සේ නින්දට යනකොට හිතින් දකින්න මම මෙන්න මේ දේ ළඟා කරගෙන තියෙනවා. ඔයාට අවශ්‍ය වෙලා තිබ්බේ MSc එකට එන්රෝල් වෙන්න නම් රයිට් මම MSc එක පටන් අරන් තියෙනවා. මම ඒකෙන් සතුටුයි. නියමයි. ඔබට අවශ්‍ය වෙලා තිබ්බේ හොඳ ජොබ් එකක් ලබා ගන්න නම් තාම ජොබ් එක හම්බෙලා නැහැ. නමුත් ඔයා දකිනවා හිතින් මම ජොබ් එක අරගෙන මගේ පළවෙනි පඩිය ඇවිල්ලා මං ගෙදර ගිහිල්ලා අම්මලට දීලා යාළුවොත් එක්ක සමරලා නියමයි. හිතින් දකින්න. ඕක හැමදාම දකින්න. right? අවුරුද්දකට පස්සේ අර කොලේ අරගෙන බලන්න ලියුම් කවරේ ලිහලා ඔය පහක් ඔයා ලිව්වනම් හතරක්වත් achieve කරලා ඇති. හැබැයි ඒක ඔයා හැමදාම ඒකත් එක්ක ජීවත් වෙන්න ඕනේ. නැත්තම් මේ පහ එහෙමම තමයි. මොකද මම A level කරනකොට මට ආවා ඩ්‍රීම් එකක් මම අයිලන්ඩ් ෆස්ට් වෙන්න ඕනේ කියලා. මම ඕක අයිලන්ඩ් ෆස්ට් කියලා මං හිතාගෙන හිටියා විතරයි මං ඒකට කවදාවත් වැඩ කරේ නැහැ. හැබැයි අන්තිමට මම ෆස්ට් try එක fail. right? ඊට පස්සේ බොහොම අමාරුවෙන් A level ගොඩ දාගෙන right eligible වුණා ඩිග්‍රී එකක් කරගන්න. හැබැයි එතනින් පස්සේ මම අතෑරියේ නැහැ. මම හිතුවා මං right මෙතෙන්ට යන්න ඕනේ මේ ටික කරන්න ඕනේ මේ ටික කරන්න ඕනේ. මේ මත තමයි අද යම් කිසි තැනකට ඇවිල්ලා ඉන්නවනම් ඉන්නේ. අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ හැමෝම ලීඩර් කෙනෙක් වෙන්න ඕනේ ජීවිතේ. ඔබට තනතුරක් තිබුණත් තාන්නමානයක් තිබුණත් නැතත් මෙන්න මේ විදිහේ ලීඩර් කෙනෙක් වෙන්න ඕනේ. ඔයාගේ දැක්මක් තියෙනවා නම් ඒ දැක්ම ඔයත් එක්ක වැඩ කරන හැමෝම දැනගෙන ඉන්න ඕනේ. ඔයාගේ ගෙදර මිනිස්සු දැනගන්න ඕනේ මගේ දැක්ම මොකක්ද කියලා. එහෙම නැති වුණොත් ඒ මිනිස්සු ඒකට සපෝට් කරන්නේ නැහැ. right? Select a team better than you in execution. ඔබ කණ්ඩායමක් තෝරගන්නවා නම් ඔබට වඩා හොඳ කණ්ඩායමක් තෝරගන්න වැඩ කරන්න. වැඩ කිරීම සඳහා ඔබට වඩා හොඳ කණ්ඩායමක් තෝරගන්න. Make plans to achieve your vision. ඔබ විෂන් එකක් නැත්තම් දැක්මට ප්ලෑන් එකක් හදන්න ඒක achieve කරන්න. Clearly define roles and responsibilities. ඔබගේ කණ්ඩායමට ඒක තනියෙන් කරන්න බෑ අපිට කවදාවත් මටත් මේ දේවල් තනියෙන් කරන්න බෑ. කණ්ඩායමට අවශ්‍ය රෝල් එක ඒගොල්ලෝ කළ යුත්තේ මොකක්ද? එයාලගේ responsibilities මොනවාද කියන එක clearly define කරලා ලබා දෙන්න. මේ දේවල් ඔයාලා කරන්න ඕනේ. right? delegate කරන්න. මිනිස්සුන්ට ඒ වැඩ ලබා දෙන්න. හැබැයි වැඩ ලබා දීලා නිකන් ඉන්න එපා. හැම වෙලෙම බලන්න වෙනවද නැද්ද කියලා review එක කරන්න. right? Be brave to make decisions and give confidence to the team. ඔබ නායකයෙක් වුණාම හැම වෙලෙම decision ගන්න බය වෙන්න එපා. මේ දවස්වල අපිට තියෙන ලොකුම ප්‍රශ්නයක් decisions ගන්න බැරි නායකයෝ තමයි ඉන්නේ. including me. We are not ready. අපිට decision එකක් ගන්න බෑ. අපි හිතනවා එහෙම බලන්න ඕනේ මෙහෙම බලන්න ඕනේ. For an example, you have in my company we have a case of COVID case. Right? එයාට කොරෝනා හැදිලා කියන්නේ. හැබැයි දැන් දවස් 14ක් ගිහිල්ලා වැඩට ගෙන්න ගන්නත් පුළුවන් අපිට. හැබැයි ඒකට නායකත්වය දෙන පුද්ගලයා කියනවා නම් තාම අමාරුයි අපිට ගෙන්න ගන්න බෑ. අපි තව දවස් කීපයක් තියලා බලමු. එක්ක තියන්න ඕනේ නැත්තම් ගේන්න ඕනේ. කෙලින් ඩිසිෂන් එකක් ගන්න බැයි නම් ඒ ආයතනේ කවදාවත් දියුණු වෙන්නේ නැහැ. Right? That's absolutely important.
right? Given that, there are lots of things that we need to consider. You try your best. ඔබ පුළුවන් තරම් උත්සාහ කරන්න. ඒ වෙනුවෙන් decisions ගන්න. ඔබව challenge වෙන ඔබගේ ජීවිතයට තර්ජනයක් වෙන තැනක් ආවොත් එහෙම ඔබ decide කරන්න. එතනින් එහාට මෙතන මම තව ඉන්නවද ඉවත් වෙනවද කියන එක. But until you come up to that level, don't give up. Make decisions. Be brave. Have your backbone. Right? The biggest problem we have today in our country, in the world, is that we have people without backbones who are not ready to make decisions. Right? So that's absolutely important. And mistakes can happen, but you need to make sure that you allow the teams to make mistakes, but you need to share them, the learning, so that that mistake will not be repeated. Solve the problems and develop the person. Right? These are absolutely important things. And also, when you are a leader, never give the blame to the team. If you as a team has failed, ඔබ ටීම් එකක් විදිහට fail වුණොත් ඔබ නායකයා විදිහට blame එක ගන්න. හැබැයි කණ්ඩායම ජයග්‍රහණය කරන වෙලාවට කණ්ඩායමට credit එක දෙන්න. That's way too important. මේ වගේ කතාවල් ගණනාවක් තියෙනවා අපි ඕන තරම් උදාහරණ, right? අපි දැකලා තියෙනවා සමහර නායකයෝ පෙරදුනහම ටීම් එකට බයින්. දින්නාම තමුන් credit එක ගන්න. හැබැයි ඔබ නායකයෙක් වෙනවා නම් ඒකේ අනිත් පැත්ත තමයි ඔබ කළ යුත්තේ. Right? ඔබ නායකයෙක් විදිහට වැඩ කරනකොට ටීම් එක නායකයෙක් වෙන්න ඕනේ. ඔබ ටීම් එකක වැඩ කරනකොට gap එකක් තියෙනවා කියලා නෑ මේගොල්ලෝ පැත්තකින් ඉන්නවනේ. මගේ level එක මේක. No, you don't show that, but you can maintain it. You should know the gap in your mind, but don't show it. Right? So at the end, we are coming back to what we started off. Your beliefs become your thoughts. Your thoughts become your words. Your words become your actions. Your actions become your habits. Your habits become your values. Your values become your destiny. So if you learn something today, out of everything that you learned, there are a few things that you need to keep in mind. Be a different person. Be vigilant in what you want. Be relevant. And keep focus on all those three. ඔබ වෙනස් පුද්ගලයෙක් වෙන්න අනිත් අයට වඩා ඔබ කරන දේ ගැන අවශ්‍යතාවයෙන් එහි වෙනස් වීම ගැන නිතර හොයමින් ඉන්න පුද්ගලයෙක් බවට පත් වෙන්න. ඔබ ගැළපෙන පුද්ගලයෙක් බවට පත් වෙන්න. ඒ තුන කෙරෙහි හැම වෙලේම ඔබගේ අවධානය යොමු කරන්න. ඒ තුලින් ඔබට පුළුවන් වෙනවා ඔබගේ ජයග්‍රහණය කරා ගමන් කරන්න. ඉතින් මම නැවත නැවතත් කියන්නේ ඔබ පටන්ගත් දේ පටන් ගැනීමට ඔබට කමිට්මන්ට් එකක් තිබ්බා. ඔබට කැපවීමක් තිබ්බා. ඒක අවසන් කරන්නත් ඔබට කැපවීමක් තිබිය යුතුයි. ඒ කැපවීම දිගටම පවත්වා ගන්න ඕනේ. ඒ තුළ තමයි ඔබට ජයග්‍රහණය කරා ගමන් කරන්න පුළුවන්. ඔබ ආර්ට් ග්‍රැජුවේට් කෙනෙක් වෙන්න පුළුවන්, ලෝ ග්‍රැජුවේට් කෙනෙක් වෙන්න පුළුවන්. මොන පැත්තේ ග්‍රැජුවේට් කෙනෙක් වුණත් ඔබගේ අනාගතය තීරණය කරන්නේ ඔබ හිතන පතන ආකාරය සහ එතනින් ඔබ කොයි තරම් දුරට ඉදිරියට ගමන් කරනවාද කියන එක මතයි. ඉතින් ඔබ සියලුම දෙනාට සාර්ථක ජීවිතයකට කන්ග්‍රැචුලේට් කරනවා නැත්නම් සුබ පතනවා. රයිට්? මේ ලංකාව වෙනස් කරන්න පුළුවන් නායකයෙක් බවට පත් වෙන්න. ඒ අවශ්‍යයි අපිට. ඉතින් ඒ ගමන අපි ඔක්කොම එකතු වෙලා ඉදිරියට යමු. ඔබට ඒ ගමනේදී යම්කිසි අවශ්‍යතාවයක් උදව්වක් අවශ්‍ය වුණොත් මට කතා කරන්න පුළුවන්. Right? Before I give you the control, let me answer these questions that they have asked. Like, give me 1 minute. Right? How to improve your English? That can be done by yourself. You can attend a class, or you can do it by yourself by listening to videos, looking at them. Don't try to learn Sinhala and then convert it into English. When you're looking at a video, look at the action. ඒකට ඔබ ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා බලන්න. Right? ඒකත් එක්ක ඔබට පුළුවන්. So you might have to go for a class. You can join Toastmasters. You can join any other organization that supports you to, speak English. And I hope that the 14-day plan is clear to you. Someone asked that question at the beginning. Chatushika. Right? I think it's clear. All right. Over to you, madam.
Thank you Mr. Nuwan Rajapaksha. අපි බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා නුවන් රාජපක්ෂ අද අපේ දේශකතුමන්ට ඉතාමත් වැදගත් ඒ වගේම රැකියාව වෙළඳපොළට යන්න ඉන්න අපේ දුවදරුවන්ට ඉතාමත් හරවත් මාතෘකාවක් ගැන පැතිකඩක් පිළිබඳව දැනුවත් කරාට busy schedule එකක ඉන්නේ ඒත් ඇවිල්ලත් අපි වෙනුවෙන් අපි අද දීපු මේ volunteer service එකට අපි ඉතාමත්ම ගෞරවපූර්වක ස්තුතිය පළ කරනවා. ඒ වගේම මේ වැඩසටහන මේ workshop series එක අපි පවත්වාගෙන යන්නේ අපේ internship program එකේ එහෙම නැත්නම් ආධුනික පුහුණු වැඩසටහන සහ CDEP එහෙම නැත්නම් අපි කියන Center for Digital Education Platform අපේ අංශය යටතේ ඒ වෙනුවෙන් අපිට දායකත්වය ලබා දුන්න CDEP අංශයේ සභාපති ලෙස කටයුතු කරන මහාචාර්ය දමයන්ති බමුණුසිංහ මැතිණියටත් ඒ වගේම internship program එකේ chair විදියට සභාපති ලෙස කටයුතු කරන ආචාර්ය ශාන්ත ගම්ලත් මැතිතුමන්ටත් ඉතාමත්ම ගෞරවපූර්වකව ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපිට මේ හැම වැඩකම අලුත් ඉනෝවේටිව් දේවල් කරන්න අපිව ධෛර්යමත් කරන අපේ දායකත්වය ලබා දෙන අපේ පීඨයේ පීඨාධිපතිතුමා ලෙස කටයුතු කරන මහාචාර්ය ශිරන්ත හිංකෙන්ද මැතිතුමාට ඉතාමත්ම ගෞරවපූර්වකව ස්තුතිය පළ කරනවා. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න කැමති ડોક્ટર නයන විජේතිලක ආචාර්යතුමන්ව විද්‍යාපීඨයේ අදහොත් සම්බන්ධ වෙලා මේ දේශනය අහගෙන හිටියා. ඉතාමත් ඉන්ට්‍රස්ටිං ලෙක්චර් එකක් කියලා සර් කිව්වා. අපිට තාක්ෂණික සහායක ලබා දීම වෙනුවෙන් අපි සර්ට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අද මේ වැඩසටහනට සහභාගී වෙච්ච ළමයි හැමෝටම මම හිතන්නේ මේ හම්බෙන කමෙන්ට්ස් වලින් chat එකේ එන කමෙන්ට්ස් වලින් ඒක ප්‍රූව් වෙනවා. ඉතාමත් ගොඩක් හරිම ඉන්ට්‍රස්ටිං මාතෘකාවක්. මමත් මේ පැය දෙක පුරා මේ දේශනයට සහභාගී වුණා. මමත් පාස් අවුට් වුණේ 2017. ඇත්තටම හරිම ඉන්ට්‍රස්ටිං සහ අපිට ඉගෙන ගන්න දේවල් අපේ ඇත්තටම හදවතට කතා කරපු දේශනයක් කිව්වොත් මම නිවැරදි. මම නැවතත් ස්තුතිවන්ත වෙනවා Mr. Nuwan Rajapaksha. Thank you very much for sharing your valuable knowledge and your valuable contribution. Hope to keep in touch with you in future as well. And thanks. okay. එතන සහභාගී වෙච්ච හැම දුවදරුවෙක්ම අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේ ඊළඟ අපේ workshop එක පැවැත්වෙනවා 23 වෙනි බද්දා උදේ 10ට. ඒකටත් සහභාගී වෙන්න කියලා දැනුම් දෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ feedback එක මම chat box එකට දාලා තියෙනවා link එක Google form එකේ. මම හිතනවා ඔයගොල්ලන්ගේ මේ comments වලින් පේනවා කොච්චර වැදගත් අපි දේශනයක්ද තිබුණේ කියලා. ඒක නිසා ඔයගොල්ලන්ගේ feedback එක අපිට ලබා දෙන්න. ඒක අපිට ගොඩක් වටිනවා. ඒ ටික තමයි කියන්න තියෙන්නේ. Once again, thank you very much, Mr. Nuwan Rajapaksha, for joining with us today. Thank you. Have a nice day.